అరే మే ట్యూ టెక్ అండు పేపర్ ఎగ్నేవి ట్యూ టెక్ అంతిమ పాఠం ఇది ట్యూ టెక్ అవి అంతిమ పాఠం విరగలదా కృషికర్మ అంది ముందు పాన అభియోగ జాగని తిన కొట్టసి అరే ఇక ఇవరగల్లా ఈరోజు పేపర్ ఎగట అరే అరే ట్యూ టెక్ తినే ఏమోటో బ్రాండు మేము ఏమో కింద మేక పొడి పాడు ఓకే ఏకేం ప్రశ్న గుర్తాపి కదా మేము ప్రశ్న గుర్తాపి దగ్గర మేము పొడి కొడసా ఇక్కడ ఇవ్వగలదా కృషికర్మ అంటే ఇది మునపాన అభియోగ జరగని అవసరం అటు సెలసు తిరిగింది దాని కలిం కథ దగ్గర హత్య అటాయి దిగం ఎక్కడిని దీల దీని దాతోనే హత్యని పాడమే అటని పాడమే ఎక్కటే ఉట్టే కథ ఏంటి అరే సార్ కలిం కథాకరే ఆప దాగాను మేకది కథ అని అభియోగ జరగని అరే సార్ తోట బలండి మేము ఏమి అట్టే ఎక్క దేశగుణ విపర్యాసం నిసా కృషి కార్మిక కటయుతోట సిధువున బలపాయం అవమకరగా ఏమిట కటయుతు సెలసు దేశగుణ విపర్యాస బలపాలని కృషి కర్మ అంతే ఇక అభియోగి అక్కడ దేశగుణ విపర్యాస కింద ఒక దెండ కులం వగావన్ వినాశల ఎండ కులం అసలు అడు ఎండ కులం అరే రైట్ అరే ఏనా మూలిమ దేశగుణ విపర్యాస కింద హెండి నియమా క్లియర్ అరే మేమది దేశగుని దేశగుని విపర్యాస కీలక మేమది మరి ఏకేలా మేమది సామాన్య దేశగుని వినస్వీమ అంటే ఏ వినస్వీమ దశకేకటోడా వెడి కాలే తీరు అవరు దహకటోడా వెడి కాలే తీరు ఏకదా దేశగుని విపర్యాస కీలక మరి మేమతో సామాన్య అపిగత లంక ఉష్ణోగ్రత హిత అంటు లంక ఉష్ణోగ్రత మధ్యం ఉష్ణోగ్రత అపి తిహాయి కేరు తెలుసు తిహాయి ఏకమై సహన కాలే తీసి పేదల తిన ఉష్ణోగ్రత అదే దెంగ అవరు దహక ఇతర తీసిందండి సామాన్య ఉష్ణోగ్రత శివసాంధ్ర తీసేకాక కదా తీసేకాక కదా దెమ్మె దాస్ విసి హతరని దాస్ దాహతరిన మే వెనకాల అభిగత్తు శివసాంధ్ర తీసేకాయి కానీ శివసాంధ్ర ఇకకి వెడిగిలా అప్పు ఇక సలకన మొక్కదు దేశకుని పర్యాస అది సామాన్య ఉష్ణోగ్రత శివసాంధ్ర తీహాయి దాస్ విసి దగ్గర ఇతర తీసేకాక కదా తీ రేఖ సలకన అవరు దహక పోయిటోడా వెడికాల తీరు మీ పర్యాస అరే మేము దేశగుణ విపర్యాస కింద సామాన్య దేశగుణే హో సామాన్య దేశగుణే హో సామాన్య దేశగుణే హో ఏహి వినస్వీమే ఏహి వినస్వీమే దిగుకల పవత్న ఈ వినస్వీమే దిగుగల ప్రవత్న ఈ వినస్వీమే దిగుగల ప్రవత్న వరహదాండ దశకెక్కో ఈట వెడి దశకెక్కో ఈట వెడి ఈ వినస్వీమే దిగుగల ప్రవత్న దశకెక్కో ఈట వెడి సెలకియూతు వినస్కం సెలకియూతు వినస్కం దేశగుణ వినస్కం నం వే దేశగుణ వినస్కం నం వే అంటే స్వాభావిక సంఘటక వల హో స్వాభావిక సంఘటక వల హో స్వాభావిక సంఘటక వల హో భూమి పరిభోజనే హో స్వాభావిక సంఘటక వల హో భూమి పరిభోజనే హో మినిసా విసిన్ అతికరణం లబన మినిసా విసిన్ అతికరణం లబన దిగుకాలీన వినస్కం నిసా దిగుకాలీన వినస్కం నిసా
මෙම වෙනස් වීම ඇති වේ. මෙම වෙනස් වීම තිබේ. හරිද? හරි. අර ස්වභාවික සිද්ධින්නත් මේක වෙන්න පුළුවන් දේශගුණ විපර්යාස නැත්නම් දැන් නම් බලපාන මොකද්ද? මිනිසා විසින් ඇති කරන ලබන හරිද? ඒක තමයි ගොඩක් වෙලාවට දේශගුණ විපර්යාස වැඩි වෙන. හරිද? බලන්න මෙහෙම කියනවා දේශගුණ විපර්යාස ඇති වුණ ප්‍රධාන හේතුව අර්ථාගාර ආචරණය නිසා සිදුවන ගෝලීය උණුසුම් වැඩි වීම. එහෙමද? හරි. අර්ථාගාර ආචරණය නිසා සිදුවන ගෝලීය උණුසුම් වැඩි වීම. රයිට්. හරි. එතකොට අපි අර්ථාගාර ආචරණය ගැන ඉගෙන ගත්තා. මොකද්ද? අර්ථාගාර ආචරණය කියන එකේ තේරුම පෘථිවිය තියෙනවා පෘථිවියට ලැබෙනවා මොනවද මේ තාප විකිරණ මොකද කරන්නේ පෘථිවි පෘෂ්ඨයෙන් උරා ගන්නවා උරාගත්තු තාප විකිරණ රාත්‍රී කාලෙත් මොකද කරන්නේ පරාවර්තනය කරන අභ්‍යවකාශයට ඒ පරාවර්තනය කරන තාප විකිරණ වලින් කොටසක් ආපහු පෘථිවියට එවන්න පුළුවන් කාටද හරිතාගාර වායුවල හරිද හරිතාගාර වායුවලට තොට ප්‍රධාන හර්තාගාර වායුව තමයි කාබන් ඩයොක්සයිඩ්. ඊට අමතරව මීතේන් හරිද මේ හර්තාගාර වායුව ඊට පස්සේ ජල වාෂ්ප ඕසෝන් ඔක්කොම හර්තාගාර වායු. හරිද? හරි. එතකොට මේක ඇල්ල ස්වභාවික සිදුවන ක්‍රියාවලිය. ඒකෙන් හින්දා තමයි මොකද්ද? පෘථිවි ජීවත් වෙන හිතේ රෝෂණත්වයක් ඇති වෙලා තියෙන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ මොකද්ද? මේක මොකද්ද? වැඩිපුර වෙන එක තමයි ගැටලුව තියෙන්නේ. වැඩිපුර වෙන එක. හරිද? එතකොට වැඩිපුර වෙන්න හේතු වෙලා තියෙන්නේ මොකද්ද? නිෂ්ක්‍රියාකාරකම් පොසල ඉන්ධන දාන්නේ මොකද වෙන්නේ කාබන් ඩයොක්සයිඩ් වැඩි වෙනවා කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය වැඩි ඒතකොට මොකද වෙන්නේ මේ ක්‍රියාවලිය වැඩි පුරන අතර පෘථිවි උෂ්ණත්වය වැඩි වෙනවා හරිද ඒතකොට මේකට අපි කියනවා ත්වරණය කළ හරිතාගාර ආචාර ත්වරණය කර හරිද වැඩි කරලා තියෙන්නේ හරිතාගාර ආචාරණය වැඩි කළා ස්වභාවික ක්‍රියාවලිය වැඩි කරා හරිද රයිට් හරි ඒතකොට පොඩි අනුමාතකයක් දාගන්නකො මේ ඒක දීලා තිනවද දාලා තිනවද ස්වර්ණය කළ හරිතාකාර ආචරණය කළ නෑනේ ලියන්න පොඩි අනුමාතක ස්වර්ණය කළ හරිතාකාර ආචරණය කියලා ඒකට ලියාගන්න මේව හරිතාගාර ආචරණයේදී හරිතාගාර ආචරණයේදී හරිතාගාර ආචරණයේදී පොළොවෙන් පිටවන අදෝරක්ත කිරණවලින් කොටසක් පොළොවෙන් පිටවන අදෝරක්ත කිරණ වලින් කොටසක් හරිතාගාර වායු මගින් අවශෝෂණය කර හරිතාගාර වායු මගින් අවශෝෂණය කර හරිතාගාර වායු මගින් අවශෝෂණය කර නැවත පෘථිවියට නැවත පෘථිවියට පිට කරයි නැවත පෘථිවියට පිට කරයි හරි ලියන්න මිනිසාගේ ක්‍රියාකාරකම් හේතු කොටගෙන මිනිසාගේ ක්‍රියාකාරකම් හේතු කොටගෙන මිනිසාගේ ක්‍රියාකාරකම් හේතු කොටගෙන හරිතාගාර වායු සාන්ද්‍රණය ඉහළ යයි. හරිතාගාර වායු සාන්ද්‍රණය ඉහළ යයි. හරිද? රයිට්. හරිතාගාර වායු සාන්ද්‍රණය වැඩි වෙනවා. යන්න එවිට එවිට එලෙස අවශෝෂණය කර එවිට එලෙස අවශෝෂණය කර
නැවත පිට කරන තාපයද වැඩි වේ? නැවත පිට කරන තාපයද වැඩි වේ? නැවත පිට කරන තාපයද වැඩි වේ? යන්න මෙම තාපයෙන් නිසා, මෙම තාපයෙන් නිසා මෙම තාපය නිසා පෘථිවියේ උෂ්ණත්වයද ඉහළ යයි. මෙම තාපය නිසා පෘථිවියේ උෂ්ණත්වයද ඉහළ යයි. මේ තාපින්ද පෘථිවි උෂ්ණත්වය වැඩි වෙයි. යන මෙම ක්‍රියාවලිය, මෙම ක්‍රියාවලිය මෙම ක්‍රියාවලිය මිහිතලයේ උණුසුම් වීම හේවත්, මිහිතලයේ උණුසුම් වීම හේවත් මිහිතලයේ උණුසුම් වීම හේවත් ත්වරණය කළ හරිතාගාර ආචරණය ලෙස හැඳින්වේ. තොරණය කළ හරිතාගාර ආචරණය ලෙස හැඳින්වේ. හරිද? එතකොට දැනට බලාපොරොත්තු වෙනවා මේ يعني 2100 වෙනකොට, හරි 2100 වෙනකොට අවුල නැහැ නේ අපි නැහැ නේ. හරි 2100 වෙනකොට මේ ලෝක උෂ්ණත්වය සෙල්සස්ක 1.8ත් 5.6ත් අතර ප්‍රමාණයකින් වැඩි වෙයි කියලා. හරි 1.8ත් 5.6ත් අතර ප්‍රමාණය සෙල්සස්. හරි සෙල්සස්ක 1.8ත් 5.6. يعني මේ වගේ ප්‍රමාණයකින් වැඩි වෙයි කියලා. ලොකු ගන්න. මම හිතන්නේ මේ දවස්වල යනවා මැද පෙරදිග ගිහින සෙල්සස්ක 50 පනලා යන උෂ්ණ. කුවේට්, ඩුබායි වගේ රටවල සෙල්සස් 50 පනලා යනවා. නනු සෙල්සස් 50 ඉන්නවා කියන්නේ. හරිද? දැන් මේන් මේ මේක 16ට ඉදිරියට දාලා තියෙනවා. හරි. 16 වුණා ඉතින් ඕ මේල උෂ්ණත්වය ඇති 20ක් විතර. මේ ටික හින් ඇසි ගින්න. හරිද? මේක ඉන්නේ හරි අමාරු වෙන්නේ. 50 විතර හිටියනවා කියන්නේ. හරි. රයිට්. හරි බලන් ඉන්න. ඒක ඔන්න හරනේ. තොරණය කළ හරිතාකාර ආචරණය කියන එක හරනේ. රයිට්. ඔකට ඉවැඩි හරිතාකාර ආචරණය කියලා කියනවා නේද? හරිද? රයිට්. එන්හාස් ග්‍රීන් හවුස් ඉෆෙක්ට් කියලා කියන්නේ. රයිට්. බලන් ඉන්න මෙහෙම කියනවා. දේශගුණ විපර්යාස ඇතිවීමට බලපාන හේතු. ඒතර මේ දේශගුණ විපර්යාස ඇතිවීමට බලපාන ඒතර දැන් ප්‍රධාන හේතු තමයි මොකද්ද? හරිතාකාර ආචරණය. හරි. ඒකට ඒකට වක්‍රාකාරව මෙන්න මේ හේතුත් බලපානවා. හරිද? ලියන එකක්. ඔය ටික නේද? ඕමන් ඔය ටික තමයි අපි අර ප්‍රශ්න උත්තරේ විදිහට ලියුවේ. හරි ලියන්න. පොසල ඉන්ධන දහන, පොසල ඉන්ධන දහනය. පොසල ඉන්ධන දහනය ඊළඟට වන විනාශය, වන විනාශය ඊළඟ කාර්මීකරණය, ආත්මීකරණය ඊළඟ නාගරික අපද්‍රව්‍ය එකතු වීම. ඔය ටිකේ උත්තර එක දෙලුවේ නාගරික අපද්‍රව්‍ය එකතු වීම. හරි ඊළඟ යන්න නැගත් කෘෂිකර්මාන්තයෙන් නිසා, කෘෂිකර්මාන්තයෙන් නිසා ජලවාෂ්ප, ජලවාෂ්ප කාබන් ඩයොක්සයිඩ් CO2, කාබන් ඩයොක්සයිඩ්
ඊළඟට CH4 methane CH4 ඊළඟට N2O nitrogen oxide N2O CFC fluorofluorocarbon CFC වැනි හෘතාගාර වායු සාන්ද්‍රණ වැඩිවීම හරිද රයිට් හරි බලනවා මෙහෙම කියනවා ඉහත හේතු නිසා ගෝලීය උණුසුම් වැඩි වෙනවා ජල චක්‍රයේ අසමතුලිතතාවය ඇති වෙනවා අනේ ජල චක්‍රයේ අසමතුලිත වෙනවා ගෝලීය උණුසුම් වැඩි වෙනවා හරිද රයිට් දැන් බලමු මෙහෙම දේශගුණ විපර්යාස මගින් කෘෂිකාර්මික ක්ෂේත්‍රයට ඇති වෙන බලපෑම දැන් උකත් අහලා තිබ්බනේ ඉස්සෙල්ලා ප්‍රශ්නේ හරිද දැන් මේක රචනා එකට අහන්න පුළුවන් ප්‍රශ්න තේරුණාද හරි දේශගුණ විපර්යාස කෘෂිකාර්මික ක්ෂේත්‍රයට දක්වන බලපෑම විස්තර කරන්න කියලා අහන්න පුළුවන් ඒතකොට දේශගුණ විපර්යාස වලට හැඳින්වීමක් තියෙනවා හරි සහ මෙන්න මෙතන කරුණු ටිකක් තියෙනවා. හරි බලන්න පළවෙනි එක. වැඩි උෂ්ණත්වය නිසා භූගස්වන ප්‍රමාණාත්මකව හා ගුණාත්මකව අඩු වෙයි. හරිද? උෂ්ණත්වය වැඩි වුණොත් භූගස්වන අඩු වෙනවා කියලා කියනවා. හරිද? රයිට්. ඒක අපි කතා කරන්නේ සාමාන්‍ය මේ C3 ශාකවලට හොඳම පරාසය කියේ. C3 ශාකවල සාමාන්‍ය සෙල්සියස් එක 15 25 අතර තමයි හොඳම. C4 වල ඒක සෙල්සියස් එක 30 40 අතර වගේ යනකල් යනවා. හරිද? තොර ඒ පරාසය තමයි හොඳ තාමත් වැඩිපුර තියෙන මොනවද C3 ශාකනේ හරි එතකොට මේ පරාසය ඉක්මවා යනවා කියලා කියන්නේ ඒක ප්‍රබෝෂන් සිද්ධින් බලපාන හරිද රයිට් චුට්ටක් ලියන්න ඕනේ ලියන්න C3 ශාක සඳහා C3 ශාක සඳහා සෙල්සියස් 15 25 උෂ්ණත්වද සෙල්සියස් 15 25 උෂ්ණත්වද C4 ශාක සඳහා C4 ශාක සඳහා සෙල්සියස් 30 44 උෂ්ණත්වද සෙල්සියස් 30 44 උෂ්ණත්වද ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය ප්‍රශස්ත උෂ්ණත්වය ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය ප්‍රශස්ත උෂ්ණත්වය එන්න මෙම පරාසයන් වෙනස් වූ විට මෙම පරාසයන් වෙනස් වූ විට මෙම පරාසයන් වෙනස් වූ විට ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය දුර්වල වී ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය දුර්වල වී අස්වැන්න අඩුවේ අස්වැන්න අඩුවේ හරිද ඔන්න එක එක හරිද හරි ඊට පස්සේ දෙවෙනි එක බලන්නකෝ සංචිත ආහාර අඩුයි දැන් මේ බලන්න දැන් උතන ඇවිල්ලා ගොඩක් වෙලාට කතා කරන්නේ මේ උෂ්ණත්වයේ වැඩිවීම තමයි හරිද දැන් මේ මේ ක්‍රියාවලිය හින්දා මොකද වෙන්නේ හෘදාකාර ආචරණය හින්දා වෙන්නේ උෂ්ණත්වයේ වැඩිවීමක් උෂ්ණත්වය වැඩි වෙනවා ශාකවල සංචිත ආහාර අඩු වෙනවා කොහොමද එහෙම වෙන්නේ ඕක කියන්න පුළුවන් නේද ඕක ඇවිල්ලා අර දෙවෙනි පාඩමේ කතා කරපු දේ මොන වෙලාවේ උෂ්ණත්වය වැඩි වෙන එකද හොඳ නැද්ද රාත්‍රී කාලේ උෂ්ණත්වයද දවල් කාලේ උෂ්ණත්වය වැඩි වෙන එක හොඳ නැද්ද ඉක්මන යන්න රාත්‍රී උෂ්ණත්වය වැඩි වෙන එක තමයි හොඳ නැද්ද ඒකට හේතුව දවල් උෂ්ණත්වය වැඩි වෙන සාධක දෙක ඉක්මන දවල් කාලේ උෂ්ණත්වය වැඩි වෙන සාධක දෙක ශාකවල ප්‍රභා සංශ්ලේෂණය දවල් කාලේ උෂ්ණත්වය වැඩි වෙනවා හොඳයි ප්‍රභා සංශ්ලේෂණය වැඩි වෙනවා ගොඩක් ශ්වසනයත් මොකද වෙන්නේ
ශෝෂණයත් වැඩි වෙනවා යම් ප්‍රමාණයක්. හරිද? අර වැඩිපුර වැඩි වෙන්නේ මොකද්ද? ප්‍රබව සංසේචන වැඩි වෙනවා, ආහාර හදන ප්‍රමාණය වැඩි වෙනවා. ශෝෂණය කරන්නේ මොකද්ද? හදන ආහාර බිඳවට. තේරෙනවද? හරි. එතකොට හදන ආහාර බිඳවට. එතකොට දැන් ඉතිරියක් වෙන්නේ කොහොමද? ප්‍රබව සංසේචනය වැඩි වෙලා ශෝෂණය අඩු වෙනවා. හැබැයි දවල් කාලේ උෂ්ණත්වය වැඩි වෙනවා. ශෝෂණයත් වැඩි වෙනවා යම් ප්‍රමාණයක්. ඒක අපිට නවත්වන්න පුළුවන්ද? බැ. හැබැයි ප්‍රබව සංසේචනයේ සෑහෙන වැඩි වෙනවා. හරිද? එතකොට අපි හිතමු මෙතනින් ආහාර වැඩිපුර හදනවා කියලා 100ක් 100ක් හදනවා. හරි, මෙතනින් වැයවීමක් කරනවා 20ක්. එතකොට 80ක් ඉතිරි. ඒක ආහාරක ඒක ගහට ඉතිරි සංචිත. ප්‍රශ්න තියෙන්නේ මෙහෙම. රාත්‍රී උෂ්ණත්වය වැඩි වෙනවා මොකද වෙන්නේ? රාත්‍රී උෂ්ණත්වය වැඩි වෙනවා ප්‍රබව සංශ්ලේෂණයක් කරනවාද? නෑ. එතකොට ඒක බිඳුවක්. ශෝෂණය වැඩි වෙනවා. දවල් කාලේ තිස්සේ හදපු ආහාර ටික මොකද කරන්නේ? බිඳුවක්. පැහැදිලිද? බිඳුවක්. පැහැදිලිද? හරි. එතකොට ඒකෙන්ද රාත්‍රී උෂ්ණත්වය වැඩි වෙනවා තමයි හොඳ නැහැ. ඒ කියන්නේ අපතාපලවන්නේ කොහෙද? අපතාපල හදන්නේ වැලිමඩ සහ නූරිලි. ඒකට හේතුව රාත්‍රී උෂ්ණත්වය සෑහෙන අඩු. මේ වගේ පැතිවල අපතාපල හැදුවොත් දවල් උෂ්ණත්වය වැඩි. හොඳට ප්‍රබව සංශ්ලේෂණය කරනවා, ශෝෂණයත් කරනවා. දවල්ට හොඳට ආහාර හදනවා. රැයට උෂ්ණත්වය අඩුද වැඩිද? අඩුද වැඩිද? වැඩි. රැයට පාඩම් කරන්නේ නිදාගන්නේ හරි පවන් ගගා හරි දැන් දාගෙන ජනෙල් අරගෙන පුළුවන් නම් වහලෙත් ගලවලා තමයි ඉඳා. තේරුණාද? හරි. එච්චර රස්නේ. එතකොට වැඩක් නැහැ. දවල් කාලේ තිස්සේ හදපු ආහාර ටික බිඳවට. තේරුණාද? හරි. සමහරවන් ඉන්නව නේද මහත් වෙන්නේ නැති. කොච්චර කෑවොත් මහත් වෙන්නේ? හරිද? රයිට්. ඉතින් උන්ට කන්න බැරි කම වුණ නැහැ. කනවා කියන්නේ කෙලිම. ආමාශය මෙහෙට නැගලා තියෙනවා. කන්න ගත්තාම හරිද? මහත් වෙන්නේ නැහැ. උන්ගේ ශ්වසන ශීඝ්‍රතාව වැඩි. පරිවෘත්ති වේගය වැඩි. හරිද? අනකන ආහාර ටික සංචිත වෙන්නේ ඔක්කොම බිඳවට. තේරෙනවද? හරි. මහත් වෙන්නේ නැහැ. හරි. රයිට්. හරි. ඒතකොට ඒ වගේ තමයි මේ ශාකත් ඈ මොන ශාකවල ක්‍රියාවලිය. පැහැදිලි. හරි. ඒතකොට රාත්‍රී උෂ්ණත්වය වැඩි වීම තමයි හොඳ නැත්තේ. හරි කියන්න ඕනේ. හරිද? රයිට්. අලියන් මෙම් යන ශාක ශෛලයන්හි සිදුවන ශාක ශෛලයන්හි සිදුවන ශෛලීය ශ්වසනය ශෛලීය ශ්වසනය ශෛලිය ශ්වසනය රාත්‍රී උෂ්ණත්වය වැඩි වෙන විට රාත්‍රී උෂ්ණත්වය වැඩි වෙන විට රාත්‍රී උෂ්ණත්වය වැඩි වෙන විට වැඩිවීමෙන් සංචිතාහාර බිඳ දැමීමේ වේගයද වැඩි වේ. සංචිතාහාර බිඳ දැමීමේ වේගයද වැඩි වේ. හරිද? හරි. ඊළඟ බලමු. ඊළඟ ශුකිකා වඳුයි. හරි. එතකොට වැඩි උෂ්ණත්වවලදී ශුකිකා වියල්ල යනවා. හරි. එතකොට භූගස්සන අඩු වෙනවා. හරි. පරාගණ ක්‍රියාවලිය අඩු වෙනවා. භූගස්සන අඩු වෙනවා. හරි. කියන්න ඉහළ උෂ්ණත්වවලදී ශුකිකා වියලී යාම වේගවත් වන බැවින් ශුකිකා වියලී යාම වේගවත් වන බැවින්
බෝගස්සනු අඩුවේ. බෝගස්සනු අඩුවේ. හරිද? ඒක හරි. හරි බලන්න ඊළඟට ආකන්ද පිරීම අඩුයි. මම අර අපි කතා කරපු ගේම යෙදීම, අර ශ්වසන ක්‍රියාවලියෙම යෙදීම. හරිද? ආකන්ද පිරීම අඩුවීම කොයිලා ඇද්ද? රාත්‍රී කාලයේ උෂ්ණත්වය වැඩි වුණොත් තමයි මේ ප්‍රශ්නේ වෙන්නේ. හරිද? රයිට්. කියන්න මෙහෙම ආකන්ද පිරීම අඩුවීම කියන්නේ. අර ආයි විස්තරයක් ඔය කියන්නේ ආයි පැහැදිලි කිරීමක් ඕනේ. අර පැහැදිලි කිරීම තමයි මෙතනටත් අදාළ වෙන්නේ. කියන්න ආකන්ද මූලාරම්භ වීම සඳහා, ආකන්ද මූලාරම්භ වීම සඳහා එන්නේ අල හැදෙන්නේ ආකන්ද මූලාරම්භ වීම සඳහා දිවා උෂ්ණත්වය වැඩි විය යුතු අතර, දිවා උෂ්ණත්වය වැඩි විය යුතු අතර රාත්‍රී උෂ්ණත්වය අඩු විය යුතුය. රාත්‍රී උෂ්ණත්වය අඩු විය යුතුය. කියන්න දිවා උෂ්ණත්වය වැඩි වන විට, දිවා උෂ්ණත්වය වැඩි වන විට දිවා උෂ්ණත්වය වැඩි වන විට ප්‍රභාසංශ්ලේෂණය වැඩි වී, ප්‍රභාසංශ්ලේෂණය වැඩි වී ආහාර නිෂ්පාදනය වැඩි වී. දවල් උෂ්ණත්වය වැඩි වෙනකම හොඳයි. ආහාර නිෂ්පාදනය වැඩි වෙයි. ළඟ රාත්‍රී උෂ්ණත්වය වැඩි වෙන විට, රාත්‍රී උෂ්ණත්වය වැඩි වෙන විට ශ්වසන වේගය වැඩි වී, ශ්වසන වේගය වැඩි වී නිපද වූ ආහාර හායනය වීම වැඩි වේ. නිපද වූ ආහාර හායනය වීම වැඩි වේ. හරිද? මේකත් හරි. දැන් එළ ලබන මාසයෙන් පටන් ගන්නේ අගෝස්තු නේද? අගෝස්තු සැප්තැම්බර්, සැප්තැම්බර් ඔක්තෝබර්, ඔක්තෝබර් ඉඳලා නොවැම්බර්. අපි මම ඇවිල්ලා මේ නොවැම්බර් يعني ඔක්තෝබර් 31ට 31 තියෙනවනේ, 30 තියෙනවා, 31 තමයි දවස් ටික බලන්නේ. ඒ කියන්නේ හරියට තව මාස 3ක් කියලා තමයි ටාගට් කරන්නේ. නොවැම්බර් 23ක් තියෙනවා. ඒක අපි අතහැරලා දාන්න. හරිද? ඒකට ඒකේ මොනවා හරි අඩුපාඩුවක් වුණොත් ඒ 23 ඒකේ මොනවා හරි කරගන්න පුළුවන්. හරිද? ඒකට අර මාස 3 තමයි බලන්නේ. ඒකට අද මේකත් ඉවර වෙනවා. හරි? අද මේකත් ඉවර වෙනවා. ඒක සත්ව පාලනේ තව ටියුඩ් දෙකයි තියෙන්නේ. හරි? ඒ දෙක ටියුඩ් උනට පස්සේ ඉතුරු පාඩම් තුනයි ඉතුරු වෙන්නේ. ඒකට කෘෂි ආර්ථික විද්‍යාව පටන් ගෙන යනවා, දිගටම යනවා, ඒක අන්තිම වෙනකල්ම යනවා. කෘෂි ආර්ථික විද්‍යාව ලොකු, ඒක ලොකු පාඩමක් සහ ඒක අමාරු පාඩමක්. ඒක දැම්ම පටන් ගමු. පටන් ගෙන හිමීට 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 ගණන් ටික හදාගෙන යනවා. හරිද? ඒත් එක්කම අනිත් පාඩම් දෙකත් ඒ අතරතුර කරලා දාන්න. හරිද? ඉතින් ඒ විදිහට තමයි පාඩම යන්නේ. හැබැයි පන්තිට ගියාම. හරි? රයිට්. හරි. તો ලබන සතියේ කෘෂි ආර්ථික විද්‍යාව පටන් ගන්න පුළුවන්. අනේ ලබන සතියේ පාලන ඉවර කළා. ඒක ඉවර ඉවරච්ච ගාම කෘෂි ආර්ථික විද්‍යාව පටන් ගන්න. හරි. රයිට්. හරි. බලන්නකෝ ඊළඟ භූග ජල ඌණතාවයන්ට පාත්‍ර වීම. හරිද? භූග ජල ඌණතාවයන්ට පාත්‍ර වීම. ඒක හරිනේ. පරිසර උෂ්ණත්වය වැඩි වෙනකොට වාෂ්පීකරණය වැඩි, උත්සේදනය වැඩි. හරිද? ජල ඌණතාවයන්ට පාත්‍ර වීම. හරි කියන්නකෝ එහෙනම්. ළියන්න පරිසර උෂ්ණත්වය වැඩි වෙන විට, පරිසර උෂ්ණත්වය වැඩි වෙන විට පරිසර උෂ්ණත්වය වැඩි වෙන විට භෝග වාෂ්පීකරණ උත්සේදනය අධික වේ. භෝග වාෂ්පීකරණ උත්සේදනය අධික වේ.
එවිට එවිට භෝග ජල ඌනතායන්ට ලක්වේ. එවිට භෝග ජල ඌනතායන්ට ලක්වේ. හරිද? ඒක හරි. ඊළඟ බාණ්ඩ ඊළඟ රෝගහා පලිබෝධ ව්‍යාප්ත වෙයි. හරිද? රයිට්. දැන් සාමාන්‍යයෙන් මෙහෙමයි. ඔය සියලට මං කිය උෂ්ණත්වය තමයි බලපන්නේ. උෂ්ණත්වය වැඩිච්ච ගමන් මට කියන්නේ කෘමි සත්තු චලතාපිත අචල තාපිත. චලතාපිත අචල තාපිත කෘමි සත්තු. ඔය බයෝ කරන සෙට් එක කියන්නේ චලතාපිත අචල තාපිත. කෘමිය ඈ කෘමි සත්තු චලතාපිනේ. අචලතාපිනේ කවුද? ශිරපයින් සහ පක්ෂීන් විතරනේ. ඒතකොට කෘමි සත්තු කියන්නේ ඔක්කොම ආත්‍රපෝඩානේ. උන් ඇල ඔක්කොම චලතාපි සත්තු කියන්නේ පරිසර උෂ්ණත්වය වෙනස් වෙනකොට එයාලගේ දේහ උෂ්ණත්වය මොකද වෙන්නේ? වෙනස් වෙනවා. හරිද? අපිට වගේ නියතෝ තියාගෙන ඉන්න බෑ. ඒතකොට පරිසර උෂ්ණත්වය වැඩි වෙච්ච ගමන් අන්න මොකද වෙන්නේ? මේ කෘමි සත්තුන්ගේ දේහ උෂ්ණත්වය වැඩි වෙනවා. එතකොට මේ සත්තු සක්‍රිය වෙන්න පටන් ගන්නවා. හරිද? හරි. දැන් විභාගයට ඔයාලා දඟලන්නේ විභාග කිට්ට වෙනකොට රත් වෙලා දඟලනවා කියලානේ අපි කියන්නේ. ඒතකොට මම කියන්නේ රත් වුණාම මොකද වෙන්නේ? සක්‍රීය බව වැඩි. තේරුණාද? හරි. කෘමි සත්තුත් එහෙම තමයි. පරිසර උෂ්ණත්වය වැඩි වෙනකොට උන් රත් වෙනවා. තරුන්ගේ සක්‍රීය කොහොස්? එහෙමද? හරිද? හරි. උන්ගේ සක්‍රීයතාවය වැඩි වෙනවා. يعني උන් සක්‍රීය වෙන්න හේතු දෙකක් බලපානවා. එකක් පරිසර උෂ්ණත්වය වැඩි වීම, අනිත් එක ආර්ථතාවය වැඩි වීම. ওই සාධක දෙකම වැඩි නම් ගොඩක් වෙලාවට කෘමි සත්තු සක්‍රීයයි. හරිද? රට එක ලියන්න ඕනේ. ලියන්න. උෂ්ණත්වය හා ආර්ථතාවය වැඩි වීමත් සමග උෂ්ණත්වය හා ආර්ථතාවයේ වැඩිවීමත් සමග පලිබෝධ ගහණය වැඩි වෙයි. පලිබෝධ ගහණය වැඩි වෙයි. පලිබෝධ ගහණය වැඩි වෙයි. යන්න කෘමීන් චලතාපී බැවින් කෘමීන් චලතාපී බැවින් පරිසර උෂ්ණත්ව වෙනස් වීම පාලනය කරගත නොහැක. පරිසර උෂ්ණත්ව වෙනස් වීම පාලනය කරගත නොහැක. යන්න මේ නිසා ඔවුන්ගේ ක්‍රියාකාරී බව වැඩි වේ. ඔවුන්ගේ ක්‍රියාකාරී බව වැඩි වේ. හරිද? රයිට්. ඒකටම ලියාගන්න. ආර්ද්‍රතාවය වැඩි වෙන විට ආර්ද්‍රතාවය වැඩි වෙන විට බැක්ටීරියා සහ බිලීර රෝග ආසාදන වැඩි වේ. බැක්ටීරියා සහ දිලි රෝග ආසාදන වැඩි වෙයි. හරිද? හරි. ඊළඟ එක බලන්න. ආක්‍රමණශීලී වල්පැලයට වැඩි වෙනවා. මම කිය ඔතන රචනා අවශ්‍යතාවයක් තියෙනවා. රචනා අවශ්‍යතාවය. හරිද? හරි. ආක්‍රමණශීලී වල්පැලයට වැඩි වෙයි. ඔයාලට මතකද අපි කිව්ව වල්පැලයට වලින් සෑහෙන ප්‍රමාණය මොන ශාකද? C3ද C4ද? වල්පැලයට බහුතරයක් C4 ශාක වෙනවා. ඒතකොට C4 ශාකයකට අපි හදන භෝග වර්ග, එළවලු වර්ග ඒවා C3 ශාක. ඒතකොට තරංගයේදී දිනන්නේ කවුද? C3ද C4ද? C4 නේ. එයා තරග කිරීම හැකියා වැඩි නේ. ඒතකොට C3 ශාකයට වඩා C4 ශාකයට උසස්. පැහැදිලිද? ඒතකොට පරිසර උෂ්ණත්වය වැඩි වෙනකොට C4 ශාකවල ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය
වැඩි වෙනවා. C3 වල අඩුව. හරිද? එතකොට ආක්‍රමණශීලී බල පැලටර ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. අපිට අපි හදන භෝගයකට දැයි අත් එක තරම් කරා. රයිට්? එහෙම ලියන්න ඕන. යන ලෝකයේ දැනට හඳුනාගෙන ඇති ලෝකයේ දැනට හඳුනාගෙන ඇති වල්පැල ඇටි වලින් වැඩි ප්‍රමාණයක් C4 ශාක දෙයි. වල්පැල ඇටි වලින් වැඩි ප්‍රමාණයක් C4 ශාක දෙයි. වල්පැල ඇටි වලින් වැඩි ප්‍රමාණයක් C4 ශාක දෙයි. කියන්න C4 ශාක පෝෂාක වැඩි උෂ්ණත්වයේදී වඩාත් කාර්යක්ෂම වේ. වැඩි උෂ්ණත්වයේදී වඩාත් කාර්යක්ෂම වේ. හරිද? වැඩි උෂ්ණත්වයේදී වඩාත් කාර්යක්ෂම වේ. කියන මේ අනුව පරිසර උෂ්ණත්වයේ වැඩිවීමත් සමග ආක්‍රමණශීලී වල්පැල ඇටි වැඩිවීම සිදුවේ. ආක්‍රමණශීලී වල්පැල ඇටි වැඩිවීම සිදුවේ. හරිද? රයිට්. අයිට සලන්න මෙන්න මේක ටිකක් වෙනස් විදිහකින්. එල්නිනෝ තත්ත්වය සහ ලානිනා තත්ත්වය. හරි. එල්නිනෝ සහ ලානිනා. ඔය ලානිනා කියලා කියන්නේ නිකන් කුඩා දැරිවි කියන අදහස. හරි. එල්නිනෝ කියන්නේ ලොකු දැරිවිද කියලා අහන්නද? හරි. රයිට්. එතකොට මෙන්න ආරේ දවසෙන් තීරු. ඕක මෙහෙම එකක් වෙන්නේ. يعني පෘථුවේ. හරිද? පෘථුවේ يعني මූදේ උෂ්ණත්වයේ වැඩිවීම තමයි ඔකට හේතු විදිහට සලකන. හරිද? එතකොට මේකදී ඇල්ල වෙන්නේ මෙහෙම මේ يعني උතුරු ඇමරිකාව සහ දකුණු ඇමරිකාව තියෙනවානේ. එතකොට මෙන්න මේ ආශ්‍රිතව තියෙන සාගරයේ තියෙන දියගැල්. හරිද? මුහුදේ උෂ්ණත්වය වැඩි වුණාම, හරි මුහුදේ උෂ්ණත්වය වැඩි වුණාම, වතුරේ උෂ්ණත්වය වැඩි වුණාම මේ දියවැල්, හරිද? දකුණු ඇමරිකාව දෙස ගලන. හරිද? මෙහි තියෙන සීතල දියවැල් කපාගෙන තමයි යන්නේ. සීතල දියවැල් කපාගෙන තමයි මේ දියවැල් යන්නේ. තේරුණාද? හරි. එතකොට මේකට තමයි අපි කියන්නේ එල්නිනෝ තත්ත්වය. එල්නිනෝ තත්ත්වය. ඒක කෙලින්ම මුහුදේ උෂ්ණත්වය වැඩි වීමත් එක්ක වෙන්නේ. ලානිනා කියලා කියන්නේ වායුගෝලයේ උෂ්ණත්වය වැඩි වෙනවා. සුළං ධාරාවේ උෂ්ණත්වය වැඩි වෙනවා. තේරුණාද? හරි. සුළං ධාරාවේ උෂ්ණත්වය වැඩි වීමක් වෙයි. හරි. ඒක මෙන්න මේ සාධක දෙකම හින්දා අවසානයේදී පැසිෆික් සාගරේ මොන සාගරේද? පැසිෆික් සාගරේ උෂ්ණත්වය වෙනස් වෙනවා. හරි. එල්නිනෝ තත්ත්වය සහ ලානිනා. හරි. එල්නිනෝ එකදී වෙන්නේ දියවැල් හින්දා ඇති වෙනවා. හරිද? ලානිනා එකදී සුළඟ උෂ්ණත්වය වෙනස් වෙන හින්දා මේ ඇති වෙනවා. හරිද? ඔය හේතු දෙකම හින්දා පැසිෆික් සාගරේ උෂ්ණත්වය වෙනස් වෙනවා. පැසිෆික් සාගරයේ උෂ්ණත්වය වෙනස් වෙනොත් ඒක බලපාන මුළු ලෝකෙම දේශගුණය වෙනස් වෙනවා. හරි. පැසිෆික් සාගරයේ උෂ්ණත්වය වෙනස් වුණොත් මුළු ලෝකෙම දේශගුණය වෙනස් වෙනවා. ඒක බලපාන. හරි. ඒක තමයි ඔය එල්නිනෝ සහ ලානිනා සත්‍යය කියලා කියන්නේ. ඒක අපි චුට්ටක් ලියමු එහෙම. ලියන්න පරිසර උෂ්ණත්වයේ හේතුන්. පරිසර උෂ්ණත්වයේ හේතුන් පරිසර උෂ්ණත්වයේ හේතුන් මුහුද මතුපිට උෂ්ණත්වය ඉහළ යයි. මුහුද මතුපිට උෂ්ණත්වය ඉහළ යයි. යන සුළං ලිහිල් වී සුළං ලිහිල් වී
උණුසුම් දියවැල්. උණුසුම් දියවැල්. උණුසුම් දියවැල්. දකුණු ඇමරිකාව දෙසට ගමන් කිරීම නිසා. උණුසුම් දියවැල් දකුණු ඇමරිකාව දෙසට ගමන් කිරීම නිසා. දකුණු ඇමරිකාව අසල තිබූ. දකුණු ඇමරිකාව අසල තිබූ. ශීතල දියවැල් කපාහරිමින්. ශීතල දියවැල් කපාහරිමින්. ශීතල දියවැල් කපාහරිමින්. උණුසුම වැඩි කරයි. උණුසුම වැඩි කරයි. උණුසුම වැඩි කරනවා කියන්නේ. එතකොට ඒක තමයි අපි කියන්නේ එල්නිනෝ තත්ත්වය කියලා. කියන්නේ මෙය එල්නිනෝ තත්ත්වයයි. මෙය එල්නිනෝ තත්ත්වයයි. හරිද? එතකොට ලානිනා එකදී ඉන්නේ සුළඟ. සුළඟ උෂ්ණ වෙනස් වෙනවා. කියන්නේ ලානිනා තත්ත්වයේදී. ලානිනා තත්ත්වයේදී සුළං වඩාත් ශක්තිමත් වී. සුළං වඩාත් ශක්තිමත් වී. බටහිර දෙසට ගමන් කරයි. බටහිර දෙසට ගමන් කරයි. ඉන් පැසිෆික් සාගරයේ අවට ප්‍රදේශය. ඉන් පැසිෆික් සාගරයේ අවට ප්‍රදේශය. ඉන් පැසිෆික් සාගරයේ අවට ප්‍රදේශය සාමාන්‍ය ප්‍රදේශයට වඩා, සාමාන්‍ය ප්‍රමාණයට වඩා, සාමාන්‍ය ප්‍රමාණයට වඩා ශීතල වේ. සාමාන්‍ය ප්‍රමාණයට වඩා ශීතල වේ. කියන්න මෙය සමස්ත ලෝකයේම දේශගුණය වෙනස් කිරීමට හේතුව. හරි, පොරේ හේතුව මුල් ලෝකයේම උෂ්ණත්වය වෙනස් කරනවා. දැන් මේ පාඩමේ ඇග්‍රීවල දෙයක් නෑ. හරි, මේවා නිකන් සාමාන්‍ය දේවල්. හරි, ගෝලීය උෂ්ණත්වය වෙනස් වීම, මේ වගේ දේවල්. ඒක ඇග්‍රී කියලා විශේෂයක් නෑ. හරි, රයිට්. හරි, ඒකට පාඩම් දෙකම ලේසි. දැන් දැක්කනේ කලින් කතා කරපු පේපර් එකේ ওই පාඩම් දෙකෙම ප්‍රශ්න දෙකක් දාලා තියෙනවා. හරි, ඒක ව්‍යුහගත පේපර් එකේ ඒ ලෙවල් එකෙත් ওই පාඩම් දෙකෙම ප්‍රශ්න දෙකක් එනවා. පොඩි පාඩම් දෙකක් ලේසි. හරි, රචනා ප්‍රශ්න දෙකක් ගොඩක් කරලාට එන්න පුළුවන්. හරි, දෙකම ලියා ගන්න පුළුවන්. රයිට්. හරි, බලන්න ඊළඟට සත්ව නිෂ්පාදනය අඩු වෙනවා. ඒක නැති අපි දන්නවනේ. හරිද? උෂ්ණත්වය වැඩි වුණාම මොකද වෙන්නේ? සතා තාප ආපතියකට ලක් වෙනවා. එතකොට සතාගේ නිෂ්පාදනය මොකද වෙන්නේ? මොකද වෙන්නේ? අඩු වෙනවා. හරි, සතාගේ ආහාර ආගම අඩු වෙනවා, ජල ආගම වැඩි වෙනවා, නිෂ්පාදනය අඩු වෙනවා. හරි, ලියන්න ඕනේ. යන්න වැඩි වෙන උෂ්ණත්වය. වැඩි වෙන උෂ්ණත්වය. වැඩි වෙන උෂ්ණත්වය. සතුන්ට පීඩාකාරී වන අතර. වැඩි වන උෂ්ණත්වය සතුන්ට පීඩාකාරී වන අතර. වැඩි වන උෂ්ණත්වය සතුන්ට පීඩාකාරී වන අතර. ඒ සතුන්ට තාප ආපදි තත්ත්වයක් ඇති කරයි. ඒ සතුන්ට තාප ආතතියක් ඇති කරයි. තාප ආතතිය.
ඊළඟට මේ හේතුවෙන් මේ හේතුවෙන් මේ හේතුවෙන් සතුන්ගේ ජලාගමුව වැඩි වී සතුන්ගේ ජලාගමුව වැඩි වී ආහාරාගනුව අඩු වී ආහාරාගනුව අඩු වී ආහාරාගනුව අඩු වී නිෂ්පාදනය අඩු වේ. නිෂ්පාදනය අඩු වේ. හරිද? ඊළඟට බෝගොල්ල ජීවිත කාලය කිටිමින් බලන්න ඔය කියන්නේ බෝගොල්ල ජීවිත කාලය කිටිමින් ඒක වෙන්නේ මෙහෙමයි. උෂ්ණත්වය වැඩි වුණාම ශාක පත්‍ර හැලීම වේගවත් වෙනවා. ඒ කියන්නේ මොකද? ශාක ඉක්මනට වයස්ගත වෙනවා. අපි කියනවා වෘද්ධතාවයක් ඇති වෙනවා. වෘද්ධතාවය. හරිද? වයස්ගත වීම. හරිද? අපේ ජීවන කාලය අඩු වෙනවා. හරි කියන්න ඕනේ. කියන්න. යන්න වැඩි උෂ්ණත්වයේ සමග වැඩි උෂ්ණත්වයේ සමග පත්‍ර පතනය වේගවත් වන අතර පත්‍ර පතනය වේගවත් වන අතර ශාක වෘද්ධතාව ඇති වේ. වෘද්ධතාව කියලා කියන්නේ වයස්ගතය. ශාක වෘද්ධතාව ශාක වෘද්ධතාව ඇති වේ. එන්න එමගින් බෝගොල ජීවිත කාලය කෙටි වේ. එමගින් බෝගොල ජීවිත කාලය කෙටි වේ. හරිද? රයිට්. බලන්න ඊළඟට මුහුදු ජල මට්ටම ඉහළ යාම. එහෙම නැත්නම් ග්ලැසියර් දියවීම නිසා වගාවීම් අඩු වීම කියන්නේ. හරිද? මුහුදු ජල මට්ටම ඉහළ යාම. රයිට්. රයිට්. එතකොට අයිසා ග්ලැසියර් දියවෙනවා. මුහුදු මට්ටම ඉහළ යනවා. මුහුදු ජලය ගොඩබිමට එනවා. හරිද? එතකොට අපි ලියන්න ඕනේ මේක ඇග්‍රිකල්චර් පැත්තේ ලියන්න බෑ. ගොඩබිමට ආවට පස්සේ මොකද වෙන්නේ? මුහුදු ජලය ගොඩබිමට ආවට පස්සේ ගොඩබිම පස ලවණතාවයට පත් වෙනවා. එතකොට වගා කරන්න බෑ. හරිද? රයිට්. ලියන්න ඕනේ. ලියන්න අයිසා ග්ලැසියර දියවීම අයිසා ග්ලැසියර දියවීම අයිසා ග්ලැසියර දියවීම තමයි එකක් වැඩි උෂ්ණත්වය නිසා ජලයේ සිදුවන විෂමාකාර ප්‍රසාරණය වැඩි උෂ්ණත්වය නිසා ජලයේ සිදුවන විෂමාකාර ප්‍රසාරණය වැනි හේතු නිසා වැනි හේතු නිසා මුහුදු මට්ටම ඉහළ ගොස් මුහුදු මට්ටම ඉහළ ගොස් මුහුදු මට්ටම ඉහළ ගොස් වෙරළාසන්න වගා භූමි වෙරළාසන්න වගා භූමි ලවණ තත්වයට පත් වේ. ලවණතාවයට පත් වේ කියලා දන්නවද? ලවණතාවයට පත් වේ.
අර මේ බෝඩ් එකට අර කරේ අර වයිට් බෝඩ් එකේ ඒ පොඩ්ඩ එහා පැත්තේ ජනේලක කරගන්න ඉතින් බෑ ඉතින් බෑ තාම නේද තාම නේද ආයෙත් බලන්න නෑ අර වීදුරුවත් වැහින්න ඕන අවම දුර ගන්න නෑ හරි හරි දැන් හරි හරි right. හරි ආ දැන් බලන්න මේ බලන්න මේ උෂ්ණත්ව විචලතා කෘෂිකාර්මික ක්ෂේත්‍රයට බලපාන ආකාරය හරිද උෂ්ණත්ව විචලතා කෘෂිකාර්මික ක්ෂේත්‍රයට බලපාන ආකාරය දැන් අපි කලින් කතා කරේ මොකද්ද දේශගුණික විපර්යාස කියලා ඒනොට ඇත්තටම ඔය ඔක්කොම උෂ්ණත්ව වෙනස් වීම හින්දා තමයි වැඩි ප්‍රමාණයක් ඕක වෙන්නේ හරිද right. හරි ලියන්න උනේ ලියන්න මෙන්න මේ කාරණා හරිද උෂ්ණත්වයේ වෙනස් වීම හින්දා කෘෂිකාර්මික ක්ෂේත්‍රයට ඒක බලපාන කියන්නේ අවශ්‍ය උෂ්ණත්ව පරවස නොලැබීම නිසා අවශ්‍ය උෂ්ණත්ව පරවස නොලැබීම නිසා අවශ්‍ය උෂ්ණත්ව පරවස නොලැබීම නිසා භෝගවල ප්‍රජනනය සිදු නොවීමෙන් භෝගවල ප්‍රජනනය සිදු නොවීමෙන් භෝගවල ප්‍රජනනය සිදු නොවීමෙන් බීජ හට නොගැනීම බීජ හට නොගැනීම හරිද නැත් ඔන්න ප්‍රශ්නයක් ඈ අවශ්‍ය උෂ්ණත්වය නැත්තම් හරිද භූගෝල ප්‍රජනනය වෙන්නේ නැහැ හරි ප්‍රජනන ක්‍රියාවලිය වෙන්නේ නැහැ එතකොට බීජ හට ගන්න නැහැ හරිද ලියන්න තයි කල් ලියන්න ප්‍රශස්ත උෂ්ණත්ව පරාස නොලැබීම නිසා ප්‍රශස්ත උෂ්ණත්ව පරාස නොලැබීම නිසා භූගෝල උපරිම වර්ධනයක් සිදු නොවීම හරිද රයිට් හරි තොරණ උෂ්ණත්වය වෙනස් වීම බලපාන ආකාරය හරිද රයිට් ඊට පස්සේ වර්ෂාපතන රටාව වෙනස් වෙන්න පුළුවන් වැසි රටාව වෙනස් වෙනවා කියලා කියන්නේ මොනවද වැස්ස වෙනස් වීම ආකාර දෙකයි ළමයි වහගන්න වැස්ස වෙනස් වීම ආකාර දෙකයි මොනවද එකක් බලාපොරොත්තු නොවිච්ච විදිහට වහින්න පුළුවන් අනිත් එක බලාපොරොත්තු නොවිච්ච විදිහට පායන්න පුළුවන් හරි ඒ කියන්නේ නියගේ සහ අධික වර්ෂාව ඔය දෙකන වෙන්නේ හරි එතකොට ලියන්න ඕනේ යන්න නියං සහිත කාලගුණික තත්ත්ව නියං සහිත කාලගුණික තත්ත්ව නියං සහිත කාලගුණික තත්ත්ව තමයි එකක් ක්ෂණික ගම්මතුර ක්ෂණික ගම්මතුර තමයි එකක් අධි තීව්‍ර වැසි තමයි එකක් අහස නිරන්තරයෙන් වලාකුළු වලින් බරවීම අහස නිරන්තරයෙන් වලාකුළු වලින් බරවීම ආදිය සිදුවේ ආදිය සිදුවේ හරි යන මෙම
ප්‍රධාන වගාකන්නවලට තර්ජන ඇතිවීම නිසා ප්‍රධාන වගාකන්නවලට තර්ජන ඇතිවීම නිසා භෝග නිෂ්පාදන කටයුතු අඩාල වේ. භෝග නිෂ්පාදන කටයුතු අඩාල වේ. හරි, ප්‍රධාන වගාකන්නවලට තර්ජන ඇතිලා භෝග නිෂ්පාදන කටයුතු අඩාල වේ. හරි, ඊළඟ තැනකට යන්න. නායම් නායම් තමයි එකක්. ජලාශවල රොන් මඩ තැන්පත් වීම ආදිය නිසා, ජලාශවල රොන් මඩ තැන්පත් වීම ආදිය නිසා ජලධාරිතාව අඩුවේ. ජලධාරිතාව අඩුවේ. හරිද? වර්ෂාපතන විචලනයේ බලපෑම ටික ලියන්න. හරි, යන්න. සරුපස ඉවත් වේ. ඒයි ඛාදනය වැඩි වෙනවනේ. සරුපස ඉවත් වේ. හරි, ජනතාව කල් යන්න. භෝග නියම් තත්ත්වවලට ගොදුරු වේ. භෝග නියම් තත්ත්වවලට ගොදුරු වේ. භෝග නියම් තත්ත්වවලට ගොදුරු වේ. හරි, මෙතන යන්න. පසේ ජලය රැඳීම අඩුයි. දැන් මේල වැස අඩු වෙන හින්දා වෙන බලපෑම්. පසේ ජලය රැඳීම අඩුයි. හරි, තුරෝ සත්ව පාලනයටත් බලපාන, තුරුණ නිෂ්පාදනයටත් බලපාන. මේකත් යන්න. සත්ව පාලන ක්ෂේත්‍රයේදී තෘණ හා සත්ව නිෂ්පාදනයට තෘණ හා සත්ව නිෂ්පාදනයට බලපෑම් ඇතිද? තෘණ හා සත්ව නිෂ්පාදනයට බලපෑම් ඇතිද? හරිද? ඔන්න ඒ ටික හරි. හරි, ඊට පස්සේ බලන්න මෙන්න මෙහෙමයක් කියනවා. දේශගුණ විපර්යාස මගින් කෘෂිකාර්මික ක්ෂේත්‍රයට සිදු වෙ හැකි බලපෑම අවම කිරීමේ ක්‍රියාවක්. දැන් ඔන්න අපි බලපෑම ගැන කතා කරා. දේශගුණ විපර්යාස ගැන කතා කරා, හැඳින්වීමක් දුන්නා. ඒක ඇති වෙන්න ප්‍රධාන හේතුව හරිතාගාර ආචරණය කියලා කිව්වා. ඒතර ඊට අමතරව තව හේතු ටිකක් කතා කරා. පොසිල ඉන්ධන දහනය, ඊට පස්සේ වනාන්තර විනාශ වීම, ඒ වගේ දේවල්. හරි, ඊට පස්සේ දේශගුණ විපර්යාස වලින් ඇති වෙන බලපෑම කතා කරා. දැන් මොකද අපි කරන්න ඕනේ? බලපෑම අවම කරගන්න. තේරුණාද? බලපෑම අවම කරගන්න කරන්න පුළුවන් දේවල්. හරිද? හරි, බලන්න මෙහෙම කියනවා. දේශගුණ විපර්යාස මගින් කෘෂිකාර්මික ක්ෂේත්‍රයට සිදු වෙ හැකි බලපෑම අවම කිරීමේ ක්‍රියාමාර්ග. පළවෙනි එක බලන්නකෝ. කාර්යක්ෂම ගොවිපළ ජල කළමනාකරණය. හරිද? දැන් වැස්ස අඩු වෙන්න පුළුවන්නේ. වැස්ස අඩු වුණොත් වතුර හිඟයි. අපි ජල කළමනාකරණය හරියට කරගන්න ඕනේ ගොවිපළ ඇතුළේ. හරි, බලන්න මොනවද කරන්නේ. ශුද්ධ ජල සම්පාදනයකම පාවිච්චි කරන්න පුළුවන්. මොනවද? බිංදු සහ විසිටි ජල සම්පාදනය කරා. ඊට අමතරව වැව් අමුණු ඇලවේලි පුනරුත්ථාපනය, ඒ කියන්නේ ඒවා පිළිසකර කරගන්න. හරි, අපවිත්‍ර ජලය පිරිසිදු කරලා පාවිච්චි කරන්න ගන්න පුළුවන්. අතිරික්ත ජලය ගබඩා කරලා ඊට පස්සේ ප්‍රයෝජනයට ගන්න පුළුවන්. වැඩිපුර ජලය දෙනවා නම් වැහි කාලයක් තියෙනවා නම් වැහි කාලේ වතුර එකතු කරගන්න පුළුවන්. තේරුණාද? ඒ එකතු කරගන්න වතුර ටික ඊට පස්සේ පාවිච්චි කරන්න පුළුවන්. තේරුණාද? රයිට්. ඊට පස්සේ මට මේකත් අපේ පේපර් එකේ උත්තරයකදී ලිව්ව මොනවද? කෘෂි පාරිසරික කලාප මට්ටමින් මොනවද භෝග නිර්දේශ කිරීම. ඒ උටිය තමයි අහලා තිබ්බේ මේ පේපර් එකේ. හරි, ඊට පස්සේ පරිසරයට සුදුසු නව ප්‍රභේද හඳුන්වා දෙන්න පුළුවන්. නියම් ප්‍රතිරෝධී ප්‍රභේද එහෙම තියෙන්නේ. නියඟයට රොක් දෙන ප්‍රභේද. හරි, ඊට පස්සේ කෙටි කාලීන භෝග ප්‍රභේද. දැන් තියෙන ගොඩක් වී ප්‍රභේද එහෙමයි. හරි, ලවණ ප්‍රතිරෝධී ප්‍රභේද. ඊට පස්සේ නියම් ප්‍රතිරෝධී ප්‍රභේද, රෝග හා පලිබෝධ ප්‍රතිරෝධී ප්‍රභේද සහ උෂ්ණත්ව ප්‍රතිරෝධී ප්‍රභේද හඳුන්වා දී. වැඩද? ඔන්න විදිහට භෝග ප්‍රවේද අඳුර දෙන්න ඕනේ. හරි, ඊළඟ රුක් රෝපණ වැඩසටහන. නැත්නම් පරිසරයට හිතකර දේශීය ශාක ක්‍රියාත්මක කිරීම.
මෑතකදී ලංකාවේ වෙච්ච රුක්රෝපණ වැඩසටහන මොකද? පරිසර හිතකාමී ශාකයන් මේ මෑතකදී ලංකාවේ වගා කර දැන් මාස කිහිපයකට කලින් ලංකාවේ ප්‍රොජෙක්ට් එකක් ක්‍රියාත්මක වුණා නේද? මතක නැද්ද? මී ගස් වගා කර මී ශාකේ මේ මෑතකදී ක්‍රියාත්මක වෙච්ච අප්‍රතිම. හරිද? මම දැක්ක මේ කියන්නේ මේ ඒ ප්‍රොජෙක්ට් එකක් වෙන්නේ නැති. හරිද? මේ ඔය එයාර්ෆෝස් එකෙන් එහෙම ගිහිල්ලා මේ කියන්නේ භූමිය වල බීජ උඩින් එහෙලි. හරි හෙලිකොප්ටර්ස් වලින් ගිහිල්ලා බීජ එහෙලි. හරි ඒකට ඒවෙන් පැල වෙන රූප රෝපණ වැඩසටහන. හරිද? දැන් එතකොට ඒකෙන් දේශගුණ විපර්යාස වල බලපෑම අඩු කරගන්න පුළුවන්. රයිට්? රයිට්. ඊළඟ තව පරිසර හිතකාමී ගොවිතැන් ක්‍රම අනුගමනය කිරීම. ගොවිතැන් ක්‍රම ටික අපි ඊළඟ පාඩමේදී කතා කරමු. තිරසර කෘෂි කර්මාන්තය කියලා එකක් තියෙනවා. ඒකත් ටිකක් එපා කරපු පාඩමක්. මේමයි දැන් කෘෂි ආර්ථික විද්‍යාව එහෙම අමාරු වුණාට ඒවා කරන්න ආසයි. ඒක තියරි පාඩ නෙමෙයි ගොඩක් තියෙන ගාණක් කියම් හදලා වගුවක් කියම් පොල් ප්‍රස්තාරයක් කියන නේද? හරි ඒක ළමයි නම් ඇත්තට කැමති නෑ. හරි අපි කැමති. දැන් මේක එහෙම නෑ අපි කියවනවා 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 උඹලා තින් ලියනවා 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 ඉවරයි. හරි අර කියෙම නෑනේ ගාණක් හදන්න දීලා මට ජොලිය ඉන්න පුළුවන් රවම ගාලා හදලා බලලා එහෙම ඉන්න පුළුවන්. හරිද? මට වැඩ අඩුයිනේ එහෙනම් මං කැමති. හරිද? රයිට්. මේකේ ඔයාලට වැඩ අඩුයිනේ ඔයාලා ලියන එක විතරනේ කරන්නේ මම කියවන්නේ. හරි රයිට්. හරි ඊට පස්සේ තව පොහොර කාර්යක්ෂමතාව වැඩි කිරීම. ඒක අපි වෙනම රචනා ප්‍රශ්නයක් ඉදලා ලියනවානේ පොහොර කාර්යක්ෂමතාව වැඩි කරගන්නේ කොහොමද කියලා. හරි මොනවද කරන්න පුළුවන් දේවල් පොහොර කාර්යක්ෂමතාව වැඩි කරන්නේ? කාබනික පොහොරත් එක්ක යොදන්න පුළුවන්. ඊට පස්සේ ක්ෂේත්‍ර ධාරිතා ඇති විදිහට පොහොර යොදන්න පුළුවන්. පත්‍රෝල්ට ඉසින පොහොර වර්ග යොදන්න පුළුවන්. තව නිර්දේශිත පොහොර ප්‍රමාණය පොටස් විදිහට බෙදලා යොදන්න පුළුවන්. ওই විදිහට ඕන තරම් අපි ඉගෙන ගන්න. රයි ඒක වෙනම රචනා ප්‍රශ්න උත්තර අපි ලියනවා. ඊට පස්සේ ගොවිපල බලශක්ති සඳහා පුනර්ජන්නීය බලශක්තිය මොනවද? සුලං මෝල් නැත්නම් මුහුදුරල වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔන්නේ විසඳුම් කීපයක් මතක තියාගන්න. මේක අපි පේපර් එක ලියලා තමයි මෙතෙන්ට ආවේ. ඒකට මේ විසඳුම් කීපයක් අපි ලිව්වනේ. හරිද? එතකොට ඔන්න දේශගුණ විපර්යාස ඒකේ බලපෑම සහ ඒක අවම කරන්න ගන්න පුළුවන් ක්‍රියාමාර්ග. මාතෘක තුනක්. දේශගුණ විපර්යාස ඒකේ බලපෑම සහ අවම කරන්න කොහොමද? තේරුණාද? හරි. ඊට පස්සේ 8.2 ඒක පොඩි මාතෘකාවක්. කෘෂිකර්මාන්තයේදී පරාගකාරක ආරක්ෂා කිරීම. හරිද? පරාගකාරක ආරක්ෂා කිරීම. රයිට්. පරාගකාරක බලන්නකො. ආකාර දෙකයි. මොනවද? ජීවි පරාගකාරක ඉන්නවා සහ ජීවි පරාකාරක ඉන්නවා. හරිද? ජීවි පරාකාරක වෙන්නේ කවුද? ජීවි පරාකාරක ප්‍රධාන වශයෙන් කෘමි සත්තු. හරිද? කුරුල්ලත් උකට යම් දායකත්වයක් දෙනවා නම් අපි මෙතනදී කතා කරන්නේ කෘමි සත්තු. ප්‍රධාන වශයෙන් දායකත්වය දෙන කෘමි සත්තු. හරිද? අජීවි අය සුළඟ තියෙනවා ජලය තියෙනවා ඒවා ජීවි. හරිද? ඒතකොට අපිට සුළඟයි ජලයයි රැක ගන්න බෑනේ. ඒක නෙවෙයි අපි කතා කරන්නේ. කවුද ජීවි පරාකාරක රැකගන්නේ කොහොමද? හරිද? හරි බලන්නකො පරාගණයට දායක වන ජීවි පරාකාරක බලන්න කවුද? කියන් වන් ඈ කවු ජීවි පරාකාරක දැන් කියවුම් දැන් ඔය නෝට් එකේ කරන්නේ කොතනද කියලා දන්නවද? දන්නේ නැහැ. හරිද? අමී මැස්සන් ඊළාට ඈ හරි එක හදලා තියෙනවද බම්බල් කියලා ද ඩම්බල්ද තියෙන්නේ බම්බල්. හරි හරි ඔක ගයිඩ් එකේ දෙනදි ඩම්බල් කියලා. දැන් මම ගාව තියෙන පරන්ටි උට් එක. හරිද? මේක තියෙන ඩම්බල් කියලා. හරිද? ඒක බම්බල් වෙන්න ඕනේ. හරි. එහෙනම් ඩම්බල් උසල මීමස් නැහැ. හරිද? බම්බල් මීමස්. හරිද? හදලා තියෙන බම්බල් මීමස්. ඊට පස්සේ බමරු ඉන්නවා. අය සමනලු ඉන්නවා. හරිද? ඒතර ඔන්න ඔය ටික තමයි කවුද? ජීවි පරාකාරක විදිහට අපි හඳුන්වමු. හරිද? පරාකාරක හිඟවීමට හේතු එහෙම කොල්ල ගන්නවද? මීමැස්ස නැති වුණොත් ලංකාවට මේ මේ මෑතකදී ආව මීමැස්සන්ට වෛරසයක්. දන්නවද නැහැ වෛරසයක් ආ. හරිද? ඒක ඔය මේ ගම්පහේම ගම්පහ ප්‍රදේශයේම සෑහෙන පැතිරුණා ඒ වෛරස. හරිද? මීමැස්ස විනාශ වුණා. ඒකට අනුමාන කරා මීමැසි ගහණය සෑහෙන ප්‍රමාණයකින් අඩු වෙයි කියලා. මීමැස්ස අඩු වුණොත් කෘෂිකර්මාන්තය අස්වැන්න මොකද වෙන්නේ? අස්වැන්න සෑහෙන ප්‍රමාණයකින් අඩු වෙයි. ඛණ්ඩ නැහැ. මී පැණි නෙවෙයි. හරිද? මීමැස්සගෙන් තියෙන වාසිය මී පැණි නෙවෙයි ඈ. මීමැස්සෝ වඳ වුණොත් එහෙම මොනවා හරි ලඩක් ඇවිල්ලා මීමැසි ගහනේ අඩු වුණොත් කෙලින්ම බලපාන්නේ අස්වැන්නට. පරාගණකාරකයන් නැති වෙන. හරිද? يعني භෝග බහුතරයක් තියෙන්නේ
හරිද? භෝග බහුතරයක් තියෙන්නේ මොකටද? භෝග බහුතරයක් තියෙන්නේ කෘමි සත්තු මගින් පරාගණය. කෘමි සත්තු මගින් පරාගණය. හරිද? එතකොට සුළඟින් සහ ජලයෙන් පරාගණය වෙන භෝග කෘෂිකාර්මිකව වැදගත් වෙන භෝග අඩු. දැන් ජලයෙන් පරාගණය වෙන භෝග තියෙනවා කෘෂිකාර්මිකව එහෙම. තක්කාලි ජලයෙන් පරාගණය වෙන. ඈ අමුමිරිස්. ඒ වතුර ගිහිලා බෝට්ටුවේ ගිහිලා එහෙම අමුමිරිස් නෙල්ලනවා දැකලා නැහැනේ. තේරුණාද? හරි. එතකොට එක්ක සුළඟින් නැත්තම් කෘමි සත්තුන්ගින්. එතකොට කෘමි සත්තුන්ගින් ගහනේ අඩු වුණොත් බලපාන අය ලොකු. හරිද? හරි බලන්නකො පරාකාරක හිමි වල බලපාන හේතු. ඒතොර එකක් පරිසර දූෂණ. හරිද? පරිසර දූෂණ. රයිට්. ඊට තව එකක්. ඒක දීලා දිනවනේ නෝට් එකේ. දිනවනේ. හරි පරිසර දූෂණ. ඊට පස්සේ කෘමිනාශක යන තත් පරිබෝධනාශක භාවිත. හරි ඊළඟට ජීවීන්ගේ ස්වභාවික වාසස්ථාන විනාශ වී. තව නාගරීකරණය නගර බිහි වෙනවා. සත්තුන්ට වාසස්ථාන නැහැ. හරිද? ඊට පස්සේ කෘමි සතුන්ට ආහාර හිඟවීම. කෘමි සතුන්ට ඛණ්ඩ නැහැ. හරිද? හරි. රයිට්. ඊට පස්සේ බලන්න ජීවි පරාකාරක ආරක්ෂා කර ගැනීමට උපක්‍රම. අන්න හිඟ වෙලා යන හේතු ටික කතා කරා. දැන් රැක ගන්න ක්‍රම ටික කතා කරා. බලන්න මොනවද? රෝගකාරක ජීවීන්ට වාසස්ථාන, සෝරි රෝගකාරක නෙවෙයි පරාකාරක ජීවීන්ට. හරි. පරාගකාරක ජීවීන්ට වාසස්ථාන ඇති කිරීම. එයාලට අපි වාසස්ථාන දෙන්න ඕනේ. මොනවද වාසස්ථාන? ගෙදර ඉඩ කඩක් වෙන් කරන්න බෑ. මොනවද? මල් ගොමු. ඉතින් හදන්න ඕනේ මල් ගොමු. හරි මී මැස්සො පිරිවි. හරිද? අයින් මල් ගොමු. ඊට පස්සේ වන උයන්. හරිද? ඒතොර එයාලා ඒවන එයාලගේ වාසස්ථාන. හරි ආහාර ඉගෙන. හරි. ඊට පස්සේ පරිසර හිතකාමී පලිබෝධ පාලන ක්‍රම. ඒ කියන්නේ රසායනික ක්‍රම වලින් බැහැරව වෙනත් පරිසර හිතකාමී පලිබෝධ පාලන ක්‍රම. හරිද? රයිට්. ඊට පස්සේ පරිසර හිතකාමී ගොවිතැන් ක්‍රම හා වගා රටා බයි. හරිද? ඒවා අපි කතා කරන්නේ අර තිරසර කෘෂි කර්මාන්තය. හරි පරිසර හිතකාමී ගොවිතැන් ක්‍රම සහ වගා රටා බයි කියන එක ඒක දැන්ම අපි කතා කරන්නේ. ඒක හිම තියන්. හරිද? අපි යන් ඊළඟට 8 3 කොටස. හරි එකෙන් පාඩම ඉවරයි ඈ. 8 3. රයින් වෙනවා ඉතින්. හරි. ආ මේකේ ටිකක් තියෙනවා විස්තරයක් කතා කරන්න. මේකේ පොඩි විස්තරයක් තියෙනවා. ඒක බලමු. බලන්න මෙහෙම කියනවා. කෘෂිකාර්මාන්තයේදී මුහුණපාන තාක්ෂණ ආශ්‍රිත අභියෝග මඟහරවා ගැනීමට සැලසුම් කිරීම. හරිද? බලන්නකො. වර්තමානයේදී කෘෂිකාර්මාන්තයේ මුහුණපා ඇති අභියෝග. හරි මෙන්න මේ අභියෝග ටික. එකක් බීජ ඒකාධිකාරය. හරිද? මොකද බීජ ඒකාධිකාරය කියලා කියන්නේ? ආ ඒක පස්සේ කතා කරමු. දෙවෙනි එක ජාන වෙනස් කරපු ආහාර. තුන්වෙනි එක කෘෂිකර්මාන්තය සඳහා අවශ්‍ය සම්පත් හිඟවීම. හතරවෙනි එක දේශීය භෝග ආරක්ෂා නොවීම විනාශ වෙනවා. තේරෙනවද? හරි. ඒක ඔන්න කතාව. හරි. ඒක අපි ඒක යටතේ බලමු මෙහෙම. මුලින්ම අපි බලමු මේක බීජ ඒකාධිකාරයේ කියන්නේ. හරිද? බීජ ඒකාධිකාරය. රයිට්. හරි. නිකන් සරලව කියන්නකො බීජ ඒකාධිකාරය කියලා කියන්නේ මොකක්ද? මොකක් අපි කතා කරා විතර කරන්නේ බීජ ඒකාධිකාරය. ඔව් හරන්ඩු ඉන්දියන් දෙපමන්ති. හරි මාසු නයිට හීනෙන් බාගල හැම හරන පන්ති. හරි රයිට් මේ හගන්නු නතාව
බීජක අධිකාරයක් කියලා කියන්නේ. දැන් අපි බීජ ගන්න හුරුලා ඉන්නේ කාගෙන්ද? ඕකෝ. නැගන්න බෑ. හරි. බීජ ගන්න හුරුලා තියෙන්නේ කොහෙන්ද? ඉස්සර ගොවිය බීජ ගත්තේ කොහෙන්ද? ඉස්සර ගොවිය බීජ ගත්තේ කොහොමද? ඊලංකන්නේ වගා කරන්න බීජ ගත්තේ. ඉහළම ඔබ පළවෙනි පාඩමේ කතා කරපුවා. කෘෂි සංවර්ධනේ කතා කරපුවා. හරි. එයාලාගේ අස්වැන්නෙන් කොටසක් ඊලංකන්නේ වගා කරන්න ඉතුරු කොට. දැන් එහෙමද? දැන් මොනවද ගන්නෙ? දැන් මොනවද වවන්නේ? දෙමුහුන් බීජනේ. ඒක අපි ඉගෙන ගත්ත දෙමුහුන් බීජ වලින් අරගෙන, හරි, දෙමුහුන් බීජ වලින් අස්වැන්නක් අරගෙන ඊලංකන්නේ වගා කරන්න බීජ තියාගෙන වැඩක්ද? නෑනේ. පළවෙනි පරම්පරාව විතරනේ බලාපොරොත්තු වෙන අස්වැන්න එන්නේ. ඒක දෙමුහුන් බීජ වල එහෙම කරන්න බෑ. ඒකට අපි අනිවාර්යෙන් බැඳලා ඉන්න මොකද්ද? ඊළඟ කන්නේදී දෙමුහුන් බීජ කොහෙන් හරි ගෙන්න ගන්න. පැහැදිලිද? ඒකට දෙමුහුන් බීජ නිපදවන සමාගම්, හරි, ලෝකේ කීපයක් තියෙනවා. හරි. ප්‍රිය ගොඩක් කරලා බහුජාතික සමාගම් අපේ රටේ අඩුයි. ඒකට අපි බැඳලා ඉන්නේ කොහෙන් ගෙන්නන්නේ? පිටරටින් ගෙන්නන තමයි බල මේ බැඳලා ඉන්නේ. ඒකට එයාලා දෙන බීජ තමයි අපිට වගා කරන්න. අපි එයාලා මත ඩිපෙන්ඩ් වෙනවා. එයාලා මත තමයි යැපෙන්නේ. පැහැදිලිද? ඒකේ ඒකාධිකාරයක් තියෙනවා. අපිට ඒකෙන් ගැලවෙන්න පුළුවන්. දැන් අපි කන කොමඩු දෙමුහුන්ද නැද්ද? දෙමුහුන්. එතකොට පැපොල් දෙමුහුන්, තක්කාලි දෙමුහුන්, වැටකොළු දෙමුහුන්, පතෝල දෙමුහුන්, පිපිඤ්ඤා දෙමුහුන්. හරිද? එතකොට දෙමුහුන් නොවන දෙයක් නැහැ. තේරුණාද? හරි. බඩේරිඟු සම්පූර්ණයෙන්ම දෙමුහුන්. ඔක්කොම දෙමුහුන් බඩේරිඟු. පැහැදිලිද? හරි. එතකොට දෙමුහුන් නොවන දෙයක් නැහැ. දෙමුහුන් බීජ ගේන්න වෙන්නේ. ගොවින්ට හදන්න පුළුවන් දෙමුහුන් බීජ. ඔයාලට හදන්න පුළුවන් ගෙදර දෙමුහුන් බීජ. පුළුවන් බේද? ඒක දන්නේ නැහැ තාම. පුළුවන් තාමස් එකයි. පුළුවන් දන්නේ නැහැ. හරි. දෙමුහුන් බීජ හදන්න බෑ අපිට. තේරුණාද? හරි. එතකොට ඒවට ඕනේ කරන මෞෂාක. හරි. ඉතාම උසස් ලක්ෂණ ධර්ම මෞෂාක තෝරගන්න. ඒක ක්‍රමවත් වැඩපිළිවෙලකට යන්න ඕනේ. එතකොට අපිට ගෙදර දෙමුහුන් බීජ හදාගන්න බෑ. හරිද? අපි වෙන කොහෙන් හරි ගන්න හුරු වෙලා ඉන්නේ. ඒ හින්දා ඒකේ ඒකාධිකාරයක් හැදලා තියෙනවා. ලංකා හැම ඒකාධිකාර දෙකක් තියෙනවා. එකක් බීජ ඒකාධිකාරය, අනිත් එක පොහොර ඒකාධිකාරය. පොහොරත් ඔය ප්‍රශ්න තමයි. ඒක ඒ භෝග දෙමුම් භෝග හැදෙන්න පෝෂක අවස්ථාවේ වැඩි. ඒවට ගැලපෙන්න අනිවාර්යෙන් රසායනික පොහොර දාන්න ඕනේ. තේරුණාද? අනිවාර්යෙන් රසායනික පොහොර දාන්න ඕනේ. එතකොට බීජ ඒකාධිකාරය සහ පොහොර ඒකාධිකාරය හින්දා, හරි, අපේ රටේ ජනාධිපති කෙනෙක් ගෙදර ගිහින්. තේරුණාද? එක විඳින්නේ නැහැද? බීජ ඒකාධිකාරය සහ පොහොර ඒකාධිකාරය. හරිද? බීජ ඒකාධිකාරය කෙසේද? පොහොර ඒකාධිකාරය විඳින්නේ නැහැද? හරිද? එතකොට රසායනික පොහොර නැතුව කෘෂිකර්මාන්තය කරන්න බෑ කියලා තේරුණානේ. ඉතින් ඒ හේතුවෙන්ද ජනාධිපති කෙනෙකුට පවා ගෙදර යන්න ඕන. තේරුණාද? හරි. එතකොට හිතාගන්නකො ප්‍රශ්නේ කොච්චර බැරෑරුම්ද කියන්නේ. හරිද? ප්‍රශ්නේ කොච්චර බැරෑරුම්ද කියලා. ලංකාවේ විධායක ජනාධිපති කෙනෙක් තුනෙන් දෙකේ බලයකුත් අරගෙන. හරිද? පොහොර ප්‍රශ්නයකින්ද ගෙදර යන්න ඕන. පොහොර නෙවෙයි තව ප්‍රශ්න ආවා. හරිද? මුල්ලිච්ච ප්‍රධාන ප්‍රශ්නේ පොහොර. තේරුණාද? එතනින් ප්‍රශ්නේ පටන් ගත්තේ. රයිට්. හරි. ආ බලන්නකො බීජ ඒකාධිකාරය. මෙහෙම කියනවා. රෝපණ ද්‍රව්‍ය ලෙස බීජ නිෂ්පාදන වැඩපිළිවෙල මුළුමනින්ම එක් පුද්ගලයෙක් හෝ පුද්ගල කණ්ඩායමක් අතරට ගනිමින් බීජ නිෂ්පාදනය හා බෙදා හැරීම සහ අලෙවිකරණය සිදු කිරීම බීජ ඒකාධිකාරය. අන්න හැඳින්වීම. කෑ ගහන්න එපා. අහගෙන ඉන්න. අමාරු වෙලාවගෙන ඉන්නේ. හරිද? එතකොට මේ වෙලාවට කෑ ගහන්න එපා. ඩිස්ටර්බ් පන්තියට. හරිද? බලන්නකො බීජ ඒකාධිකාරය. රෝපණ ද්‍රව්‍ය ලෙස බීජ නිෂ්පාදන වැඩපිළිවෙල මුළුමනින්ම පූර්ණයෙන්ම එක පුද්ගලයෙක් හෝ පුද්ගල කණ්ඩායමක්. හරිද? එක පුද්ගලයෙක් හෝ පුද්ගල කණ්ඩායමක් යටතට ගනිමින් බීජ නිෂ්පාදනය සහ බෙදා හැරීම. බීජ හදන එක, බෙදා හැරීම, විකුණන එක, හරිද? මේ ඔක්කොම එක පුද්ගලයෙක් හෝ කණ්ඩායමක් කරා. ඒක තමයි බීජ ඒකාධිකාරය කියලා කියන්නේ. අපිට ඒකට මැදිහත් වෙන්න බෑ. බිනින්නත් බෑ. හරිද? රයිට්. ඒක කියන මේ සඳහා බහුජාතික සමාගම් යොමු වී ඇත. ඒක කියන මේ ගන්න මේ අර බීජ ඒකාධිකාරයට හැඳින්වීම හයිලයිට් කරගන්න. ඒ හැඳින්වීම ලියන්න. ගැටලු ආවොත් මොකද්ද ගැටලුව? බීජේ කාධිකාරය. එතකොට ඒක විස්තර කරන්න ඕන. හැඳින්වීම දෙන්න. හරිද? ඊට පස්සේ මෙහෙම කියනවා. ගොවීන් ආනයනික බීජ නිෂ්පාදන රෝපණ ද්‍රව්‍ය ලෙස බහුලව භාවිත කිරීමට හේතු. ඇයි මේ මේ මේවා පාවිච්චි කරන්න හේතු? එකක් පහසු. හරිද? අපිට හදන්න ඕනේ නැහැ. කෙලින්ම යාලා බීජ හදලාම අපිට ඒවන. පහසු. හරිද? ඊළඟට වැඩි අස්වනු ලැබීම. අස්වැන්න වැඩි. ඊට පස්සේ අනිත් එක
ආකර්ශනීය බව බීජවල ආකර්ශනීය බව නෙවෙයි ඈ දැන් ඔයාලට කොමඩු ගෙඩියක ඇට දැක්කහම ඒකට ආසය වෙනවද එහෙම වෙන්නේ නැහැ නේද තේරුණාද හරිද ඒතරේ මේක කියන්නේ මේ අස්වනෝල ආකර්ශනීය බව ඈ අස්වනෝල අස්වන ආකර්ශනීය කොමඩු ගෙඩිය ලස්සනයි හරිද පාට වැඩි රතු පාට වැඩි හරිද එක්ක ඇතුළ කහ පාටයි හරිද හරි අස්වනෝල ආකර්ශනීය බව රයිට් හරි බලන්න දැන් බලමු බීජ ඒකාධිකාරය හා මෙම ආයන ආයනික බීජ භාවිතය නිසා ඇති වියකි අහිතකර බලපෑම අන්න ඒක බලමු හරිද එතකොට එකක් දේශීය භෝග භාවිතය මොකද වෙන්නේ දැන් ඉස්සර තිබ්බ කොමඩු දැන් තියනවද නැහැ කවුරුත් හදනවද ඒවා නැහැ දැන් හැමෝම හදන්නේ දෙමුහු හයිබ්‍රිඩ් හදන්නේ එතකොට දේශීය භෝග මොකද වෙන්නේ වඳ වෙලා යන පාවිච්චි කරන්නේ හරි ලියන්න මෙහෙම දේශීය භෝග බීජ භාවිතය අත්හැරීම නිසා දේශීය භෝග බීජ භාවිතය අත්හැරීම නිසා දේශීය භෝග බීජ භාවිතය අත්හැරීම නිසා දේශීය ජාන සම්පත් වඳ වී යාම දේශීය ජාන සම්පත් වඳ වී යාම හරිද හරි එක එකක් දේශීය භෝග වෙනවා ඊට පස්සේ අනිත් බලපෑම මෙන්න මේක හරිද තව ඉස්සරහට ලංකා භවන භෝග තීරණය කරන්නේ බහුජාතික සමිති හරිද ඔයාලා භවන්න ඕනේ මෙන්න මේවා කියලා එයාලා තමයි කියන්නේ හරි දැන් මේ හිතන්නකෝ දැන් තාමුණත් මෙන්න මේ කාරණාව ඔයාලට වෙලා නැද්ද අපි කන හාල් වර්ගයේ තීරණය කරන්නේ ලංකාවේ ඉන්න හාල් මෝල් කාර්යෝ ටික නෙවෙයි නැද්ද එක කාලයකට සම්බහිඟ වෙන්නේ එලගෙන සම්බ නැහැ දෙන්නේ සම්බ හරි අපි කොන් කන්න සම්බ තේරෙනවද මේ දවස්වල හිඟ හාල් එක මොකද්ද එහෙම වලට එහෙම හාල් විශේෂයක් නැතද ඕන එකක් කනවා කියන්නේ හරි පේනවා දෙයියන්ගේ හාල් ගෑල වගේ ඉන්නකොට හරි රයිට් මේ දවස්වල හිඟ හාල් එකක් කියන්න බලන්න මේ දවස්වල ලංකාවේ හිඟයි හාල් එක නැහැ කීරි සම්බ නැහැ මේ දවස්වල තේරෙනවද හරි එතකොට කියන හාල් මොල් හිමි කර කිරි සම්ම නැහැ දෙන්නේ කිරි සම්ම නාඩු විතරයි දෙන්නේ අපි නාඩු කන්දු නාටි දවසින් කියන නාඩු නැහැ රතු හාල් විතරයි රතු හාල් කන්දු ඉතින් මොහොහේ හාල් එකක් කන්න එපා තේරුණාද හරි කාලය තිබ්බ සම්ම නැහැ හරි සම්බ ඇත්තෙම නැහැ හරි දැන් සමහරවන් ඉන්නවනේ සම්බ විතරයි කන්නේ හරි උන්ට කෙනු වෙනවා සම්බ නැහැ තේරුණාද හරි හරි සමහරවන් කිරි සම්බ විතරයි කන්නේ දැන් කිරි සම්බ නැහැ හරි දැන් අර තඩි හාල් වලට තියෙන නාඩු හාල් ගිලින්දු හරිද රයිට් පැහැදිලිද එතකොට තේරෙනවද ඒකාධිකාරයක බලපෑම ඒකාධිකාරයක බලපෑම එතකොට ලංකාවේ මහා පරිමාණයේ හාල් හිමිකාරයෝ ඉන්නේ කීප දෙනානේ හාල් හිමිකාරයෝ එතකොට එයාලගේ බලපෑමට යටත් සියලුම පරිභෝගිකයෝ එයාලගේ බලපෑමට යටත් කරගෙන හරිද දැන් පාම් පිටි වල තියෙන ඒකාධිකාරය ප්‍රීමියම් කිව්වොත් එහෙම හරිද පාම් පිටි වල මිල ඉහළ යනවා හරිද ආයි කාටවත් විරුද්ධ වෙන්න බෑ පාන් පිටි දෙන්නේ මාසයක් යනකල් පාන් පිටි නෑ ගියෙන්න බැ වෙන කොහොමද එයාලා විතරයි ලංකාවේ පාන් පිටි කරන්නේ ඒකාධිකාරය එතකොට ඔය බීජ හදන අය කියනවා හරිද මේ කන්නේදී කොමඩු බීජ අපි දෙන්නේ නෑ හරිද වැටකුළු විතරයි දෙන්නේ කොමඩු වෙනුවට වැටකුළු කන්න බෑනේ තේරුණාද හරි එතකොට ඒ විතර දෙන්නේ ඉතින් කරන්න දෙයක් නෑ එතකොට කොමඩු හද දුන්නොත් දැන් කොමඩු නෑ වැටකුළු විතරයි හදන්නේ තේරුණාද ගැළපීමක් නෑ හරිද එතකොට ඒකින් නම් මේ එයාලා කියන භෝග තමයි ඉස්සරහට අපේ රටේ පවන්න දෙන්නේ. පැහැදිලිද? හරි ඒක ගැටලුව. ඒකත් ලියන්න. ලියන්න අනාගතයේදී රටක් වගා කරන භෝග අනාගතයේදී රටක් වගා කරන භෝග අනාගතයේදී රටක් වගා කරන භෝග තීරණය කිරීම බහුජාතික සමාගම් වල තීරණයන්ට අනුව බහුජාතික සමාගම් වල තීරණයන්ට අනුව සිදු කළ යුතු වීම බහුජාතික සමාගම් වල තීරණයන්ට අනුව සිදු කළ යුතු වීම
හරිද? ඒක තව ගැටලුවක්. ඊට පස්සේ තව එකක් ලියන්න, මිලාධික වීම. මේ වගේ මිල වැඩි දෙමුහුන්නේ, මිලාධික වීම. ඊළඟ තව එකක්, සමහර ප්‍රදේශවල ජනතාවට, සමහර ප්‍රදේශවල ජනතාවට මිලදී ගැනීමට අපහසු වීම. මිලදී ගැනීමට අපහසු වීම. හරිද? රයිට්. සමහර ප්‍රදේශවල ජනතාවට මිලදී ගන්න අමාරුයි. පැහැදිලිද? හරි. ඇටතර ඔන්න බීජේ ඒකාධිකාරයේ හිඳ ඇති වෙන්න පුළුවන් ගැටලු. අන්තර් බීජේ ඒකාධිකාරය කියන්නේ මොකද්ද? දැන් අපි කතා කරන්නේ මොනවද? වර්තමානයේ කෘෂිකර්මාන්තයේ තියෙන අභියෝග කීයක් තියෙනවද? හතරක් තියෙන. මොකද්ද? එකක් බීජේ ඒකාධිකාරය, ඊට පස්සේ ජාන විනාශ කරපු ආහාර, ඊට පස්සේ සම්පත් ඉඟවීම සානිත් එක, දේශීය භෝග ආරක්ෂා නොවි. ඔය හතර ගැන තමයි අපි කියන්නේ නැහැ. හරි. ඔකත් රචනා ප්‍රශ්නෙට එන්න පුළුවන්. රයිට්. හරි. ඊට පස්සේ අපි යමු මේකට. ජාන විනාශ කරපු ආහාර, ජාන විකරණය කළ ආහාර. රයිට්. බලන්න මෙහෙම කියනවා, ජාන විකරණය කළ ආහාර යනු අන් හැඳින්වීම දී තියෙන මොනවද? ජානමය ද්‍රව්‍ය වෙනස් කරමින් නිෂ්පාදනය කරන ජීවීන් ආශ්‍රිතව සකසන ලද ආහාර වේ. හරි. ජානමය ද්‍රව්‍ය වෙනස් කරමින් නිෂ්පාදනය කරන ලද ජීවීන් ආශ්‍රිතව සකසන ලද ආහාර වේ. ජාන විකරණය කළ ආහාර. උදාහරණ හිතර සෝයා. හරිද? සෝයා දැකලා තියෙනවද? මං කියන වලකන සෝයා මීට් නෙවෙයි. ඒක එක එක විදිහට එනවනේ. රවුමට එනවා, දිගට එනවා. හරිද? රයිට්. මං කියන්නේ මේ සෝයා බීජ දැකලා තියෙනවද? ඒක නේ වැඩි රක ධාන්‍යයක් නේ. දැන් ඔය මේ කව්පි මුං ඇට එන හැදෙන්නේ, ඒ වගේ තමයි සෝයාත් හැදෙන්නේ. ඒතකොට ඒක අඹරලා, හරි, එක එක හැඩවලට හදලා, හරි, එක එක රහ දාලා, හරිද, ඉස්සරහට එනවා. හරි. චිකන් ගියයි මේ මාළු රහට, පොළොස් රහට. හරිද? රයිට්. එක එක රහට එනවා. ඒවා සෝයා. ඒකට වෙන රහක් ඕනේ නැහැ. හරි. මාළු රහට කන්න මාළු කන්න, පොළොස් රහට වුණා පොළොස් කන්න. ඒකට සෝයා කල හරියන්නේ. හරිද? රයිට්. ඒක ඇවිල්ලා මේ, ඒ කියන්නේ ඒ ෆ්ලේවර්ස් තනිකර ආටිෆිෂල්. කන්න එපා ෆ්ලේවර්ස්. තේරුණාද? හරි. සෝයාකට එන ෆ්ලේවර් එක තියෙනවනේ. ඒක කන්න එපා. ඔයාලට කන්න සාමාන්‍ය ගෙදර තියෙන මිරිස් 3-5 ටිකක් දාලා සෝයා කන්න. හරිද? පොලොස් කන්න ඕන නම් අමතර තතර හරි කියන්නේ පොලොස් ඇඹුලක් හදලා දෙන්න එක. ඒ වගේ සෝයා හදන්න ඕනේ. හරිද? රයිට්. එතකොට මේ හදන්න උතර සෝයා වල ජාන වෙනස් කරලා තියෙන්නේ. හරිද? සෝයා ගොඩක් වැඩි ජාන වෙනස් කරපු ආහාරයක්. එතකොට ඒ සෝයා අරගෙන අඹරලා ඒකෙන් තමයි ඔය එක එක හැදෙන්නේ සෝයා මේ හදා. හරිද? රයිට්. හරි. උතර බලන්න. එහෙම ආහාර මෙතින් මලනාශක හා කෘමිනාශක ප්‍රතිරෝධී සෝයා බෝංචි. හරි. ඊට පස්සේ ඉරිඟු, කැනෝලා. හරි. ඒ ඔක්කොම මේ ජාන වෙනස් කරපු ආහාර. ඊට පස්සේ පෝෂණීය සහල්. උදාහරණයක් මොකද්ද? රන් සහල්. අපි ඔය ගැන කිව්වා. රන් සහල් ගැන ජාන වෙනස් කරලා තියෙන්නේ මොනවද වැඩි? කැරටින් කියන වර්ණකේ දීලා තියෙන මොනවද වැඩි? විටමින් A වැඩි. හරිද? ඒක රන් සහල් කන්න ඕනේ නැහැ. බත් කාලා කැරට් කාලයක් කන්න. එතකොට හරි. එතකොට හරි. අය රන් සහල් අවශ්‍ය නැහැ. රයිට්. හරිද? රයිට්. ඊට පස්සේ ජාන විකරණය කරන ලද ආහාර භාවිතය අහිතකර බලපෑම්. තේරුණාද? දැන් තාමත් මෙහෙම එකක් තියෙනවා. ජාන විනාශ කරපු ආහාර සෞඛ්‍ය ආරක්ෂිතයි කියලා තහවුරු කරලා නැහැ. ඒක සෞඛ්‍ය ආරක්ෂිත නොවේ කියලා තහවුරු කරලත් නැහැ. තේරුණාද? ඒ කියන්නේ ඇඟට හොඳයි කියලා තහවුරු කරලත් නැහැ. ඇඟට අහිතකරයි කියලා තහවුරු කරලත් නැහැ. ඒ කියන්නේ ඒක කනවල නැද්ද කියන එක තමම අතර අදාළව. හරිද? තමට හොඳ නැතු වෙයි. අපි දන්නේ නැහැ. තේරුණා? තාම ඒක තහවුරු කරලා නැහැ. රයිට්. හරි. ලියන්න ඕක නම් පළවෙනි එක අහිතකර බලපෑම ලියන්න. ලියන්න. සෞඛ්‍ය ආරක්ෂිත බව තහවුරු කිරීමේ ගැටලු. සෞඛ්‍ය ආරක්ෂිත බව තහවුරු කිරීමේ ගැටලු. සෞඛ්‍ය ආරක්ෂිත බව තහවුරු කිරීමේ ගැටලු. හරි. ඒකේ අර්ථ පොඩ්ඩක් ලියා ගන්න එහෙම. යන්න. ඒවායේ අඩංගු රසායනික සංයුතිය හා, ඒවායේ අඩංගු රසායනික සංයුතිය හා
එම සංයෝග මානව සෞඛ්‍යයට හිතකර බව මානව සෞඛ්‍යයට හිතකර බව තහවුරු වී නොමැති වීම හරි, මානව සෞඛ්‍යයට හිතකරයි කියලා තහවුරු වෙලා නැහැ. හරි, තව එකක් ලියන්න. ප්‍රතිජීවක වලට ප්‍රතිරෝධී වීම. තව කරනවා දෙවනික, ප්‍රතිජීවක වලට ප්‍රතිරෝධී වීම. හරි, ඔන්න ජාන විනාශ කරපු ආහාර වල තියෙන ගැට, දැන් ගැට දෙකක්. හරි, එකක් මොකද්ද? බීජ ඒකාධිකාරය. දෙවෙනි එක ජාන විනාශ කරපු ආහාර. බලන්න තුන්වෙනි ගැටලුව මොකද්ද? කෘෂිකර්මාන්තය සඳහා අවශ්‍ය සම්පත් හිඟවීම. හරිද? සම්පත් හිඟවීම. බලන්න ඒකට කියනවා මෙහෙම. බලන්න කෘෂිකාර්මික කටයුතු සඳහා යොදාගත හැකි වගාබීම් ප්‍රමාණය සීමා වීම. ඒක හරිද? එන්න එන්න වගාබීම් ප්‍රමාණය අඩු වෙනවද වැඩි වෙනවද? කියන්නේ උත්තර දෙමු. පන්ති නෙමෙයි ඉන්නේ. ඒකනේ වැඩි. දැන් ඔක හරි සරල ප්‍රශ්නයක් නේද? එන්න එන්න වගාබීම් ප්‍රමාණය අඩු වෙනවද වැඩි වෙනවද? අඩු වෙනවා කියලා තේරෙන්න එපා. කරනවා වගා කරන්න තියෙන භූමි ප්‍රදේශ අඩුව. පැහැදිලිද? හරි. එතකොට භූමියක් කියලා කියන්නේ කෘෂිකර්මාන්තයට කියන සම්පතක් නේද? වගා කරන්න භූමිය නැත්තම් කොහෙද බවන්නේ? හරි. එතකොට ඒක කෘෂිකාර්මික කටයුතු සඳහා යොදාගත හැකි වගාබීම් ප්‍රමාණය සීමා වීම නිසා වැඩි වන ජනගහනයට ප්‍රමාණවත් පරිදි ආහාර සැපීමට ප්‍රමාණවත් නොවේ. හරි, කෑම මදි වෙන්න පුළුවන්. හරි, ඊළඟට වර්ෂාපතන අසමතුලිතත්ව නිසා භූගේ අවස්ථාවන් ජලයෙන් නොදැති අපි බලාපොරොත්තු වෙන කාලට වහින්නේ නැහැ. ඒක මොකද? එතකොට මොකද වෙන්නේ? ගහට ඕන තරම් ජලය හම්බ වෙන්නේ නැහැ. හරිද? ඔයාලට මතකද තියෙන්නේ දැන් අවුරුද්දකට විතර වගේ කලින් අර සමනලාවේ ජලය නිදහස් කරන්න කියලා ලොකු උද්ඝෝෂණයක් ගියේ ගොවීන්ගේ. හරිද? ඒ කියන්නේ යාළගේ ගොවිබිම් වලට වතුර නැති. වතුර ප්‍රමාණවත් නැහැ. ඒ කියන්නේ බලාපොරොත්තු විදිහට වතුර ඇවිල්ලා නැහැ. ඔය සමනලාවේ වතුර නිදහස් කරන්න. වතුර ටික දුන්නොත් ජලවිදුලිය හදන්න විදිහක් නැහැ. ප්‍රශ්න දෙකක්. නොදුන්නොත් ගොවීන්ගේ කුඹුරු ටික මැරෙනවා. දුන්නොත් කරුවලේ ඉන්න තේරෙනවා. විදුලිය උත්පාදනය කරගන්න බෑ. හරි, ওই ගැටලුව ආවනේ. මම හිතන්නේ මේ ගැටලුව ඉවර වීගෙන වගේ එනකොට ඔන්න වැස්ස පටන් ගන්නවා. ඉවර වීගෙන නෙවෙයි, මේ ගැටලුව නියම උච්චතම වගේ වීගෙන එනකොට වහින්න. හරි, ඊට පස්සේ මම හිතන්නේ මේ එහෙම යට ගියක් දන්නේ නැහැ, මොනවද දන්නේ නැහැ. හරි, රයිට්. එතකොට ඒක එකක් ඈ. වර්ෂාපතන අසමතුලිතත්වය හින්දා ඒක ඇති වෙනවා. එතකොට දැන් කරුණු තුනයි මොනවද? කරුණු තුන ඉක්මනට කියන්න. ගැටලු බීජ ඒකාධිකාරය, ඊට පස්සේ ජාන විනාශ කරපු ආහාර, ඊට පස්සේ සම්පත් ඉඟවීම. හරි, ඊට පස්සේ හතරෙනි මොකද්ද? දේශීය භෝග ආරක්ෂා. තේරෙනවද? හරි, එතකොට දැන් මොකද වෙන්නේ? දැන් අර අපි කිව්ව සියලු දේ දෙමුන්නේ පාවිච්චි කරන්න. එතකොට මොකද වෙන්නේ? දේශීය භෝග තුරන් වෙලා යනවා, වඳ වීගෙන යනවා. හරි, මේ වගේ නම් තාක්ෂණික භාවිතාවන් හේතුවෙන් වර්තමානයේ සමහර දේශීය භෝග වඳ වී යාමට ලක් වියද. තාක්ෂණික භාවිතාවන් කියලා කියන්නේ දෙමුන්නේ. හරිද? ප්‍රධාන උදාහරණයක් දෙන්න දෙනවා. වාණිජ වගා කරන ගොවීන් බහුතරයක් ආනායනික බීජ භාවිතා කිරීම නිසා සහ දෙමුහුන් අභිජනනය නිසා අතීතයේ තිබූ සමහර එළවලු භෝග වර්තමානයේ දක්නට නොලැබීම හෝ දුර්ලභ වේ. උදාහරණ මොනවද? දේශීය වැටකුළු. දැන් දේශීය වැටකුළු හදනවද? හදනවද? නැහැ. ඒකට හේතුව දේශීය වැටකුළු කරලා පොඩි, හරිද, වැලක හැදෙන්නේ හරල් කීපයක්. දැන් දේශීය වැටකුළු කරා, හරිද, සෑහෙන දිගයි. හරිද, වැල බර වෙන්න කරල් හැදෙන. මිනිස්සු කැමති නැද්ද එහෙම වැටකුළු හිටවන්නේ? කැමති නැද්ද? හරි, ඔයාලට කිව්වොත් එහෙම නිකන් මායා බෝංචි වලක් වගේ හැදෙන බෝංචි ආසියක් තියෙනවා ගේ පිටිපස්සේ හිටව ගන්න කිව්වොත් එහෙම හිටවන්නේ නැද්ද? හිටවනවනේ. හරි, අස්වනු වැඩි වෙනකොට ගොවියෝ කැමති. ඒකට දැන් දේශීය වැටකුළු පතෝල වට්ටක්ක හිටවන්නේ නැහැ. තේරුණාද? හරි, ඉස්සර වට්ටක්ක ගෙඩියක් සාමාන්‍ය සාක්කුවේ දාගෙන යන්න පුළුවන්. තේරෙනවද? පොඩි. තේරෙනවද? දැන් ඔත සයිස් වට්ටක් ඇති. හරි, දෙන්නේ කතර සම වෙලාවට ඕන නෑ ඔස්සේ යන. තේරෙනවද? හරි, ලොකු වට්ටක්. හරි, ඔල දැකලා තියෙනවද අර ලොකු වට්ටක් ප්‍රභේදයක් තියෙනවා? අපි ওই සාමාන්‍ය කන වට්ටක් එක නෙවෙයි, ඒකට ලොකු වට්ටක් එකක්.
කොස් ගෙඩියක් විතර වගේ ලොකෝ දැකලා නැද්ද? ගොඩක් ලොකුයි. හරිද? රයිට්. හරි. ඒතකොට දැන් මිනිස්සු හදන්නේ නේ. හරි. ඉතින් මිනිස්සු සාධාරණයි. ඉතින් ලොකු වටක් හැදෙනකොට හරි මේ නිකන් මේ යගුලු එක සයිස් වටක් හදලා වැඩන්නේ. හරි. රයිට්. ඊට පස්සේ ආ මේක බීජ රහිත පළතුරු භෝග වගාව නිසා දේශීය ප්‍රභේද වඳවියා. හරිද? දැන් හදනවා බීජ රහිතයි. ආ හිතවන්න බෑ. හරිද? උදාහරණයක් ගස් වගේ. හරිද? හරි. අවුරුදු උසේ තියෙන ඇට ගණන් කරන්නේ එහෙම. ඒකේ බලන්න ගොඩක් යම් කියන්නේ ඕකේ එකක්වත් නැහැ කියලා. තේරුණාද? يعني බීජ රහිත මේ භෝග ප්‍රභේද තියෙනවා. හරි. ඒත් ඒ වෙවිලා ඒ මේ බහුජාතික සමාගම් විසින්ම නිර්මාණය කරන සත්‍ය බීජ හදන්න ඇති වෙන්නේ. හරි. එහෙම නැත්නම් සමහරවිට බීජ හදනවා ස්වභාවිකවම බීජ වදන. ආ හිතකට පැලවෙන්නේ. හරි. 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 බලන්න මෙහෙම තියෙනවා. හරි. ඉහත තත්ත්වවලට හේතු. දැන් ඉතින් ඇයි මේව ඇති වෙලා තියෙන්නේ? හරි. ඇයි මේව ඇති වෙලා තියෙන්නේ? ඇයි දෙමුම් ආවේ? ඇයි මේ අසනුල් ප්‍රමාණ වැඩි වෙන්නේ? හේතුව ප්‍රධාන වශයෙන් හේතුව මොකද? ජනගහන වර්ධනය. ජනගහන වර්ධනය වැඩි, ඉඩම් අඩුයි. ඒතර අසනුල් තමයි වැඩි කරගන්න. වෙන කරන්න දෙයක් නැහැ නේ. හරි. ලියන්න පළවෙනි. ලියන්න පළවෙනි හේතුව වැඩිවන ජනගහනය සඳහා අවශ්‍ය වැඩිවන ජනගහනය සඳහා අවශ්‍ය ආහාර ඉල්ලුම සැපිරීම හරිද? හරි. වැඩි වෙන ජනගහනය සඳහා අවශ්‍ය ආහාර ඉල්ලුම සැපිරීම. හරි. ඊළඟ සයිකල් යන්න. නාගරීකරණය නිසා වගබිම් සීමා වීම. නාගරීකරණය නිසා වගබිම් සීමා වීම. හරි. වවන්න තියෙන ඉඩකඩ අඩු වෙනවා. ඒ ඔක්කොම තමයි මෙන්න මේක. හරි. ජනතා අවස්ථාවල ස්වභාවය මොකද වෙන්නේ? වෙනස් වෙනවා. දැන් ඉස්සර කාපු වැපල් දැන් කණ්ඩ දැන්. හරිද? ඒක දැන් ජනතා අවශ්‍යතාවල ස්වභාවය වෙනස් වීම. ජනතා අවශ්‍යතාවල ස්වභාවය වෙනස් වීම. හරි. දැන් මේ ප්‍රශ්නේ එලා තියෙන්නේ. ඉස්සරව ප්‍රශ්න තිබ්බේ නැහැ. ඇයි ඒ? ඉස්සරව ප්‍රශ්න තිබ්බේ නැහැ. හේතුව ජනගහනය අඩුයි. හරිද? ඒතකොට ඉස්සර මිනිස්සු මෙහෙම උපරිම නිෂ්පාදනයකට නෙවෙයි ගියේ. එයාලා බැලුවේ මොකද්ද? ප්‍රශස්ත නිෂ්පාදනය. හරි. ප්‍රශස්ත නිෂ්පාදනය. දැන් අපි යන්නේ උපරිම නිෂ්පාදනය. يعني ගන්න පුළුවන් උපරිම අස්තැනට යන්න තමයි බලන්නේ. එරමද ඒක තමයි දෙමුම් පාවිච්චි කරන්නේ. ඒතකොට ඒක ලියන්න මේ අතීතයේදී මෙවැනි අභියෝගාත්මක සිදුවීම් වලින් බැහැර වීමට හේතු කියන්නේ අඩු ජනගහනය. ජනගහනය අඩු. එහෙනම් ලොකුවට කෑම හදන්න ඕනේ නැහැ. අඩු ජනගහනය. ඊළඟ ප්‍රශ්නය ගන්න ජනගහනයට ප්‍රමාණවත් ආහාර නිෂ්පාදනය කළ හැකි වීම. ජනගහනයට ප්‍රමාණවත් ආහාර නිෂ්පාදනය කළ හැකි වීම. ඊළඟ තව එකක් ජනතාව උපරිම නිෂ්පාදනයට නොව ප්‍රශස්ත නිෂ්පාදනය කරා පමණක් ළඟාවීම. ප්‍රශස්ත නිෂ්පාදනය කරා පමණක් ළඟාවීම. හරි. උපරිම නිෂ්පාදනය නෙවෙයි ප්‍රශස්ත නිෂ්පාදනය විතරයි යන්නේ. හරි. දැන් බලමු
හරි එතකොට මෙන්න මේ අභියෝග ටික ජය ගන්න විදිය බලමු. දැන් ඔන්න අභියෝග හතරක් කතා කරන්නේ. හරි දැන් ওই ටික ජය ගන්න විදිය බලමු. හරි මේම ගැන. තාක්ෂණය නිසා වර්තමානයේ මුහුණ පා ඇති මෙම එක් එක් අභියෝග ජය ගැනීමට අනුගමනය කළ හැකි උපාය මාර්ග. රයිට් ඔන්න උපාය මාර්ග. රයිට්. ඒතර බලන්න එකක් කියනවා මොකද? DJ ඒකාධිකාරය නිසා ඇති විය හැකි අහිතකර තත්ත්වයන් මගහරවා ගැනීමට අනුගමනය කළ හැකි උපාය මාර්ග. හරි. DJ ඒකාධිකාරයක් ඇති වෙලා තියෙනවා. ඒක නවත්වා ගන්න අපිට මොනවද කරන්න පුළුවන්? මොකද කරන්න පුළුවන්? එකම දේ අර කලින් ඉදිරිය නැහැ. මොකද තමන්ට ඕනේ කරන බීජ ටික තමන් හදාගන්න. දැන් ඕක වෙනවද? ඕක කරන්න පුළුවන්ද? කරන්න පුළුවන්ද? ඉතින් කරන්න පුළුවන්. ඉතින් ගොවියෝ කරනවානේ. ගොවියෝ කැමතිද ඕක කරන්න? කරන්න බැරි කම නැහැ. කරන්න පුළුවන්. ගොවියෝ කැමතිද? නැහැ. හේතු අස්සෙන් නඩුයි. හරි. ඒකෝට එහෙනම් අපේ විසඳුම විදියට දීලා තින්නේ. හරි. දැන් ওই වගේ අර ඔයගේ මීහරක විසඳුම් දෙනවනේ. දැන් ඔය අපි මේවා එහෙම කතා කරන ජල සම්පාදනය එහෙම කතා කරනකොට අපි කියන්නේ සුදු ජල සම්පාදනය පද්ධතියේ තියෙන ගැටලුව තමයි මොකද්ද? පිරිවැය අධික වෙයි. එතකොට දුසු නොමි කර දෙන්නේ මොකද්ද? පිරිවැය සොයාගන්නේ. හොයාගන්නේ ඊට පස්සේ. හරිද? පස්සේ සල්ලි නැතිකම. උත්තරේ සල්ලි හොයාගන්නේ. සල්ලි හොයාගන්නේ කියන්නේ ඒක ණයක් ගන්න. හරිද? රයිට්. එතකොට ඒ වගේ තමයි මේක. හරිද? ආපහු බීජෙට කි ගොවියටම හදාගන්න. එතකොට ඒක සාධාරණ විසඳුමක් නෙමෙයි. හරිද? දැන් ඇත්තටම ඕක කරන්න ඕනේ මෙහෙමයි. අජේ ආරකට ගත්තා නම් හරි බිජිනස් නිෂ්පාදන වැඩ පිළිවෙල. අපේ රට ඇතුළේ තමයි හදා ගන්න ඕනේ. අන්න එහෙම වැඩ පිළිවෙලක් ඕන. දැන්ට එහෙම භෝග ප්‍රභේද කීපයක් හදනවා අපේ රට ඇතුළේ. හරි. ඒත් බහුතරය භෝග ප්‍රභේද කියන්නේ කොහෙන්ද? පිටරට. ඒකම ඒකයි ප්‍රශ්න. ඒක රට ඇතුළේ හදා ගත්තා නම් කිසි ගැස්සුවක් නැහැ. හරි. ඒක අපේ රටේ අවස්ථාව අපි දන්නවනේ. ඒකට ගැලපෙන්න හදනවා. හරි. ඇත්තට ලියන්න උපාය මාර්ගය ලියන්න. හරි. සොයන් බීජ නිෂ්පාදනය. සොයන් බීජ නිෂ්පාදනය සං බීජ නිෂ්පාදනය රයිට් හරි. તો රේගයට ලියන්න මෙහෙම කියන්න වගාවන් සඳහා රෝපණ ද්‍රව්‍ය අවශ්‍යතාව සපුරා ගැනීමට වගාවන් සඳහා රෝපණ ද්‍රව්‍ය අවශ්‍යතාව සපුරා ගැනීමට සොයන් බීජ නිෂ්පාදන වැඩපිළිවෙල යොදා ගැනීම හරි සොයන් බීජ නිෂ්පාදන වැඩපිළිවෙල යොදා ගැනීම යන්න මෙමගින් තමන්ට අවශ්‍ය බීජ තමාටම නිෂ්පාදනය කරගත හැක තමාටම හරි තමන්ට අවශ්‍ය බීජ තමාටම නිෂ්පාදනය කරගත හැකි. හරිද? රයිට්. එතකොට ඔන්න බීජ ඒකාධිකාරය මගහරවා ගන්න ක්‍රම. රයිට්. හරි. ඊළඟ බණ්ඩු ජාන විකරණය කරන ලද ආහාර භාවිත නිසා ඇති වෙන තත්ත්වයන් මගහරවා ගන්න ක්‍රම. රයිට්. මෙන්න මේ. එතකොට ඒක ඇවිල්ලා මෙහෙමයි. ඒක හරි අමාරු වැඩක් ඔය කියන වගේ ලේසි නෑ. එතකොට ඒවත් තහවුරු කරන්න ඕනේ මෙහෙම. ජාන වෙනස් කරපු ආහාරවල මිනිසුන්ගේ සෞඛ්‍යයට හරි. ඒතොර ඒ වගේ අහිතකර දේවල් නැහැ කියලා කොහෙවත් තහවුරු කරලා නැහැ. ඒතොර ඒවා ලේසි නැහැ. එහෙම තහවුරු කරන එකට ඒකට මට වෙනම ටෙස්ට් කරන්න එපා. හරිද? ඒකම ඇනලයිස් කරලා ඒම තහවුරු කරන්න. ඒතොර ඒවට කවුරුත් එහෙම මැදිහත් වෙන්නෙත් නැහැ. හරිද? ඒතොර
ලියන්න මෙහෙම හරි විසඳුම් තියෙනවා. ඉතින් විසඳුම් තිබ්බට කිව්වා ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ලියන්න ජාන විකරණය කරන ලද ආහාර. ජාන විකරණය කරන ලද ආහාර සාධන තාක්ෂණ ක්‍රියාවලිය හෝ සාධන තාක්ෂණ ක්‍රියාවලිය හෝ යොදා ගන්නා රසායන ද්‍රව්‍ය යොදා ගන්නා රසායන ද්‍රව්‍ය හානිකර නොවන බව හානිකර නොවන බව හානිකර නොවන බව තහවුරු කළ හැකි නිෂ්පාදනවලට පමණක් තහවුරු කළ හැකි නිෂ්පාදනවලට පමණක් නිෂ්පාදනය සඳහා අවසර දීම නිෂ්පාදනය සඳහා අවසර දීම හරිද? ඒක එතකොටම තහවුරු කරන්න පුළුවන් ඒවට විතරයි අවශ්‍යය දෙන්නේ හදන්න. මෙතකොට නොදී ඉන්න. හරි. කියන්නේ ඊට තව ඉදමල් ලියන්න. නව තාක්ෂණය තමයි එකක් ක්‍රියාවලි හා රසායන ද්‍රව්‍ය. ක්‍රියාවලි හා රසායන ද්‍රව්‍ය යොදා ගැනීමේදී ක්‍රියාවලි හා රසායන ද්‍රව්‍ය යොදා ගැනීමේදී අහිතකර නොවන විකල්ප යොදා ගනිමින් අහිතකර නොවන විකල්ප යොදා ගනිමින් නිෂ්පාදන සිදු කිරීම හරිද? හරි ඊළඟට අපි යනවා මෙන්න මේකට සම්පත් ඉගොවීමින්ද ඇතිවන මේ අභියෝග වලට යෝජන හරිද? එතකොට බලන්න එක දීලා තියෙනවා මෙන්න මෙහෙම කෘෂි සම්පත් උපයෝජන කාර්යක්ෂමතාව වැඩි කිරීම හරි මොකද කියන්නේ කෘෂි සම්පත් උපයෝජන කාර්යක්ෂමතාව වැඩි කිරීම දැන් උදාහරණයක් විදිහට මෙහෙම කරමු ජලය හිඟයි අපි විසඳුමක් දෙන්න ජලය හිඟයි බෝවකට පාවිච්චි කරන ජලය හිඟයි විසඳුමක් ඉක්මනට කියන්න කියන්න පුළුවන් විසඳුම මං එන්න දාකට විසඳුමක් කියනව නැද්ද අයිද මයින හරි රයිට් විසඳුමක් දෙන්නේ විසඳුමක් දෙනවද කියන්න ඉක්මනට ඉක්මන මේ අන්තිම වෙලා යන්න අන්තිමට කියන්න වතුර හිඟයි වගා භූමියක පිට කරන්න පුළුවන් විසඳුමක් මුලට අර කියන්න මන්න යොදා ගන්න පුළුවන් ජල සම්පාදක ක්‍රමය දැන් පෘෂ්ඨීය ජල සම්පාදක ක්‍රම ගැලපෙනවද වතුර හිඟන පුළුවන්ද නෑ ඉතින් විසිරි හරි මේ බිංදු හරි ජල සම්පාදනය කියන්නේ ශුද්ධ ජල සම්පාදක ක්‍රමයක් හදාගන්න තේරෙනවද හරි තරන්න සම්පත් කාර්යක්ෂමව භාවිතා කිරීම වතුර හිඟන වතුර අපතේ යන්න දෙන්නේ නෑ ශුද්ධ ජල සම්පාදනය පාවිච්චි කරන්න ක්ෂේත්‍ර ධාරිතාව වෙනකල් විතරයි වතුර දාන්න හරිද ගැඹුරු ඇසීමකට ලක් වෙන්න දෙන්නේ නැහැ උතුර ගලාගෙන යන්න දෙන්නේ නැහැ උපරිම කාර්යක්ෂමතාවයෙන් පාවිච්චි කරනවා තේරුණාද හරි ඒක ඒක තමයි මේ කියන්නේ කෘෂි සම්පත් උපයෝජන කාර්යක්ෂමතාව වැඩි කිරීම හරිද ඔයාලට ඕන උතුර නිකන් පැන්සලින් ලියලා දාගන්න හරිද ජලයේ හිඟ ප්‍රදේශවල ජල සම්පාදනයට ශුද්ධ ජල සම්පාදනය යොදා ගන්න නිකන් පැන්සලින් ලියලා දාගන්න උදාහරණ ජලයේ හිඟ ප්‍රදේශවල ජල සම්පාදනයට ශුද්ධ ජල සම්පාදනය යොදා ගන්න
හරි ඊට පස්සේ අභියෝගාත්මක කරන කෘෂි දොම් තිරසාරව භාවිතා කිරීමෙන් ප්‍රශස්ත නිෂ්පාදනය කරා යොමු වෙයි. හරි අභියෝගාත්මක කරන කෘෂි දොම් ජලය කියලා කියන්නේ එහෙම දොම්. හරි ඊට පස්සේ පොහොරත් එහෙම දොම්. ඒත් අපි කතා කරේ පොහොර භාවිතා කර ආරක්ෂණය වැඩි කර ගන්න පුළුවන් ක්‍රම හිමි. එපමණ හරි. ඊට පස්සේ තිරසාරව පාවිච්චි කරන්න කියලා කියන්නේ ඒකෙන් නිෂ්පාදනය වැඩි කර ගන්න පුළුවන්. හරිද? ඊළඟට පසහා ජලය රැක ගනිමින් ඵලදායී කෘෂි කර්මාන්තයේ ගෙලිය හැකි ක්‍රමවේද අනුගමනය කිරීම. පසයි වතුරයි රැක ගන්නත් පස දූෂණය මොත් එහෙම වගා කරන්න බෑනේ. හරිද? රයිට්. හරි. පොඩි අනුමාන පුටක් දාගන්න මෙන්න මේක. මතන හිසිලක් තියෙන්නේ. හරි. ඔයාලා මතකද දන්නේ අර පේපර් එකේ ප්‍රශ්නයක් තිබ්බා. හරි. මේ යථා තාත්ත්‍ය කෘෂිකාර්මික පිළිවෙත් කියලා එක. අන්න ඒක. ඒක ඉතින් කොටපස් ඉවරයි. හරිද? කියන්න ඕනේ. යථා තාත්ත්‍ය කෘෂිකාර්මික පිළිවෙත්. යථා තාත්ත්‍ය කෘෂිකාර්මික පිළිවෙත්. හරිද? ඌවා මේ අපිට එන අලුත් දේවල් වුණාට මේ ලෝකෙට අලුත් දේවල් නෙවෙයි. හරිද? මේ අහගන්න ඕන බලන්න. දැන් මෙහෙම වගා පද්ධති තියෙනවා. හරි මේ බෝග වගා කරව පද්ධති. හරි තොර මේ වගේ. හරි අපිට පුළුවන් සෙන්සර්ස් පාවිච්චි කරන්න සංවේදක. මොනවද සෙන්සර් එකක් කියලා කියන්නේ සංවේදකයක්. සංවේදකයක් දැන් අර පම්පියට එන දොර. හරි ඒක ඕනනම් ඔටෝ ඇරෙන්න හදන්න පුළුවන් සෙන්සර් එකක් පාවිච්චි කරන්න. එහෙම දැකලා නැද්ද? ඔයාලා හඩේකට යනකොට දොර ඇරෙනවා ඉබේම. මැජික් නෙවෙයි නේ. තේරුණාද? සෙන්සර් එකක් පාවිච්චි කරන සංවේදක. තේරුණාද? හරි ආගන්නකො පසේ තියෙන වතුර මට්ටම් අඳුර ගන්න සංවේදක පාවිච්චි කරන්න පුළුවන්. හරිද? පසේ තියෙන වතුර මට්ටම් අඳුර ගන්න සංවේදක පාවිච්චි කරන්න පුළුවන්. හරි පසේ තියෙන පෝෂක ප්‍රමාණය අඳුර ගන්න සංවේදක පාවිච්චි කරන්න පුළුවන්. තේරුණාද? හරි ඊට පස්සේ තව මෙහෙම දේවල් පලිබෝධහානි අඳුර ගන්න පුළුවන්. තේරුණාද? හරි එතකොට ඒවට විසඳුම් විදිහට ටෙක්නොලොජි පාවිච්චි කරන්න. පොහොර දාන්න නම් අපි කිය මොනවද මොනවද දාන්න පුළුවන්. හරිද? ඩ්‍රෝන් එකක් පාවිච්චි කරලා ඩ්‍රෝන් එකක් කරහා හරිද පොහොර දාන්න පුළුවන්. කෘමිනාශක දාන්න පුළුවන්. තේරුණාද? ඌවට තමයි යථාර්ථ කෘෂිකාර්මික පිළිවෙත් කියලා කියන්නේ. සරලව කියන්නේ මොනවද? ඇග්‍රිකල්චර් ටෙක්නොලොජි පාවිච්චි කරන්නේ. තේරුණාද? ඒක නේද අර ප්‍රශ්නේ අහලා තිබ්බේ. ඩ්‍රෝනස් පාවිච්චි කරලා කරන්න පුළුවන් කෘෂිකාර්මික මේ දේවල් කියලා අහලා තිබ්බේ. හරි ඒක ඕක තමයි ඔය කියන්නේ. හරි වචන හින බරපතලයි. හරිද? සිම්පල් දෙයක් තියෙනවා ටෙක්නොලොජි පාවිච්චි කරන්නේ. ලියන්නකෝ මෙහෙම. ඒක අරද ලියන්න. ලියන්න දැන් ඕක පොඩ්ඩ හයිලයිට් කරලා තියාගන්න. හැඳින්වීම ඇහුවොත් එහෙම ලියන්න ඕනේ. ලියන්න වගා ක්ෂේත්‍රයේ තුල හෝ වගා ක්ෂේත්‍රයේ තුල හෝ වගා ක්ෂේත්‍රයේ තුල හෝ වගා ක්ෂේත්‍ර අතර වගා ක්ෂේත්‍ර අතර විචලතාව නිරීක්ෂණය කරමින් විචලතාව නිරීක්ෂණය කරමින් විචලතාව නිරීක්ෂණය කරමින් සහ අගයමින් අගයමින් එම තත්ත්වවලට ප්‍රතිචාර දැක්වීම සඳහා එම තත්ත්වවලට ප්‍රතිචාර දැක්වීම සඳහා එම තත්ත්වවලට ප්‍රතිචාර දැක්වීම සඳහා තොරතුරු තාක්ෂණය යොදා ගනිමින් සහ තොරතුරු තාක්ෂණය යොදා ගනිමින් සහ සම්පත් කාර්යක්ෂමව භාවිතා කරමින්
සම්පත් කාර්යක්ෂමව භාවිතා කරමින් සම්පත් කාර්යක්ෂමව භාවිතා කරමින් සිදු කරනු ලබන සිදු කරනු ලබන ගොවිපල කළමනාකරණ සංකල්පයකි. ගොවිපල කළමනාකරණ සංකල්පයකි. හරිද? රයිට්. තොර ඔන්න එක තේරුම යථාර්ථ කෘෂිකර්මික පිළිවෙත් කියන එක කියන්නේ ඔය ඩ්‍රෝනස් පාවිච්චි කරනවා, හරි සෙන්සර්ස් පාවිච්චි කරනවා, ඊට පස්සේ GPS තාක්ෂණය පාවිච්චි කරනවා. ඒතර ඔවා ඒවා කෘෂිකර්මයට යොදා ගැනීම තමයි සරලෝගියොත් ඔය ටෝකින් කියන්නේ. හරිද? රයිට්. එතකොට ඔන්න කියන්නේ ඔය පාඩම සම්පූර්ණ ඉවරලු මේ ලොකු පාඩමක් නෙවෙයි, හරිද? පොඩි පාඩමක්. එතකොට අපි ඔය ටික ඉවරයි, අපිට තව ඉතුරුලා තියෙන්නේ මොනවද? සත්පාලනේ ටියුට් දෙක තියෙනවා. හරි, ඒ දෙක කරාට පස්සේ මේ කෘෂි ආර්ථික විද්‍යාවයි තිරසර කෘෂි කර්මාන්තයයි ආහාර පාඩමයි විතරයි. හරිද? ඒකට ඊළඟ දවසේ ගොඩක් වෙලාවට කෘෂි ආර්ථික විද්‍යාව පටන් ගන්න. හරි, ඊයින් ආ මේ වැඩේ පේපර් එක ඉතුරුලා තිබ්බනේ. රචනා ප්‍රශ්න ටික ගොඩක් වෙලාවට එමුණුත් මේ බ්‍රහස්පතින්දා රෑ ඔන්ලයින් එකක් දාලා කරමු. ඔන්ලයින් ඩිස්කෂන් එකකින් ඔන්න මාකින් දාන්නත් පුළුවන්. හරිද? මේ මං හිතන්නේ මොකද ඔක වැඩි බලන්නේ. එහෙනම් මේ මොන බ්‍රාස් වෙනද රෑ ඔන්ලයින් එකක් කරමු. හරි.